ආදරණීය දරුවනේ අදත් ඔබ එකතු වන්නේ ජීවේ රසායනික පදනම කොටස යටතේ තවත් පාඩමක් ඉගෙන ගන්න. එතකොට මේ වන විට අපි රසායනික පදනමට අදාළව විශේෂයෙන්ම මූලද්‍රව්‍ය සංයුතිය ජලයේ ගතිගුණ ජීවේ පවත්වාගෙන යාමට බලපාන්නේ කොහොමද කියන එක. ඒ වගේම කාබනික සංයෝග අතරින් කාබෝහයිඩ්‍රේට ලිපිඩ පිළිබඳ අධ්‍යයනය කරලා අවසන්. අපිට තවත් ප්‍රධාන මාතෘකා දෙකක් සාකච්ඡා කිරීමට තියෙනවා මේ රසායනික පදනම යටතේ. එයින් එක කොටසක් අද දවසේදී මම සාකච්ඡා කරන්න තීරණය කළා. ඒ තමයි තවත් කාබනික සංයෝගයක් වන ප්‍රෝටීන ගැනයි අද අපේ සාකච්ඡාව සිදු කරන්න බලාපොරොත්තු වෙන්නේ. එහෙමනම් ප්‍රෝටීන ගැන සාකච්ඡාවේ අපි යෙදෙමු. දැන් දරුවනේ ප්‍රෝටීන හැදිලා තියෙන මූලික තැනුම් මේකකේ ගැන ඔබ සාමාන්‍ය පෙළ මට්ටමේදී පවා ඉගෙනගෙන ඇති. ඒ තමයි ඇමයිනෝ අම්ල. ඇමයිනෝ අම්ල වලින් තමයි ප්‍රෝටීන නිර්මාණය වෙන්නේ. ප්‍රෝටීන වල මූලික තැනුම් මේකකේ ඇමයිනෝ අම්ල. කෙනෙක්ට අවශ්‍ය නම් දැනගන්න ප්‍රෝටීනයක රසායනික සංයුතිය කුමක්ද කියලා. මොන මොන මූලද්‍රව්‍ය වලින්ද හැදිලා තියෙන්නේ? ඒ ගැනත් දැනගන්න ඕනේ. ඒ තමයි කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් සහ සල්ෆර්. මේ මූලද්‍රව්‍ය වලින් තමයි ප්‍රෝටීනයක් නිර්මාණය වෙන්නේ. නමුත් තව විශේෂ දෙයක් කියන්නත් අවශ්‍යයි. සල්ෆර් හැම වෙලාවෙම හැම ප්‍රෝටීනයකම දකින්න ලැබෙන්නේ නැහැ. ඇතැම් ප්‍රෝටීන වල පමණයි සල්ෆර් අඩංගු වෙන්නේ. හරි. එතකොට මූලද්‍රව්‍ය සංයුතිය කියපුවම ඔයාලට කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් සහ සල්ෆර් කියන මූලද්‍රව්‍ය කියන්න පුළුවන්. එතකොට බලන්න පළවෙනි කරුණ ප්‍රෝටීන ඇමයිනෝ අම්ල වලින් සෑදී ඇත. ප්‍රෝටීන හැදිලා තියෙන්නේ ඇමයිනෝ අම්ල වලින්. ප්‍රෝටීන සෑදීමට විවිධ ඇමයිනෝ අම්ල අණු 20ක් සහභාගී වේ. මෙතන මේ කරුණෙන් අදහස් කරන්නේ ප්‍රෝටීන සෑදීමට දායක වන මානව දේහය තුල පවතින ඇමයිනෝ අම්ල වර්ග සංඛ්‍යාව. මෙතනදී මතක තියාගන්න ඇමයිනෝ අම්ල අණු වර්ග 20ක් තමයි මෙතෙන්ට දායක වෙන්නේ. වර්ග 20කින් තමයි ප්‍රෝටීන හැදිලා තියෙන්නේ. මූලද්‍රව්‍ය සංයුතිය ගත්තොත් කාබන්, හයිඩ්‍රජන්, ඔක්සිජන්, නයිට්‍රජන් හා සල්ෆර් අඩංගු වෙනවා ඕනම ප්‍රෝටීනයක. මේ මූලද්‍රව්‍ය සංයුතිය තියෙනවා. ඇතැම් ප්‍රෝටීන වල පමණයි සල්ෆර් අඩංගු වෙන්නේ. ඒකත් විශේෂයෙන් මතක තියාගන්න. දැන් ප්‍රෝටීනයක මූලික තැනුම් මේකකය ඇමයිනෝ අම්ලනේ. අපි ඇමයිනෝ අම්ල ගැන යම්කිසි අවබෝධයක් මුලින්ම ලබා ගන්න ඕනේ. හරි. ඇමයිනෝ අම්ලයක් ගත්තම දරුවනේ මේ ඇමයිනෝ අම්ලය තුල දකින්න පුළුවන් මධ්‍ය කාබන් පරමාණුවක් තියෙනවා. මැද කාබන් පරමාණුවක්. ඒ වටා කාණ්ඩ 4ක් දකින්න ලැබෙනවා. මොනවද මේ කාණ්ඩ 4? එක කාණ්ඩයක් තමයි NH2 කාණ්ඩය. මේක ඇමීන කාණ්ඩය එහෙම නැත්නම් ඇමයිනෝ කාණ්ඩය කියලා හඳුන්වනවා. මේ ඇමීන කාණ්ඩය නැත්නම් ඇමයිනෝ කාණ්ඩය පෙන්වන්නේ භාෂ්මික ගතිගුණ. භාෂ්මික ගතිගුණ තමයි පෙන්වන්නේ. තව කාණ්ඩයක් තියෙනවා කාබොක්සිල් අම්ල කාණ්ඩය. C ද්විත්ව බන්ධන O OH කාණ්ඩය ඔබට මතක ඇති. එතකොට මේ කාබොක්සිල් අම්ල කාණ්ඩය මගින් ඇමයිනෝ අම්ලයට ලබා දෙනවා ආම්ලික ස්වභාවයක්. ආම්ලික ගුණයක් ලබා දෙනවා. තව කාණ්ඩයක් ඉන්නවා ඒ තමයි හයිඩ්‍රජන් පරමාණුවක්. හයිඩ්‍රජන් පරමාණුවක් අර මධ්‍ය කාබන්ට සම්බන්ධ වෙලා ඉන්නවා. අවසාන කාණ්ඩය තමයි මධ්‍ය කාබන් පරමාණුවට සම්බන්ධ වන R කාණ්ඩය නැත්නම් ඇල්කයිල් කාණ්ඩය. ඇයි මේකට R කාණ්ඩය කිව්වේ? ඔබ දන්නවා R කාණ්ඩයක් කියලා අපි ගොඩක් වෙලාවට භාවිතා කරන්නේ මොහොතින් මොහොත වෙනස් වෙන්න පුළුවන් කාණ්ඩ. ඒ කියන්නේ එක ඇමයිනෝ අම්ලයක නියත වශයෙන්ම ඇමීන නැත්නම් ඇමයිනෝ කාණ්ඩයක්, NH2 කාණ්ඩයක්, C ද්විත්ව බන්ධන O OH කාණ්ඩයක්, ඒවත් කාබොක්සිල් අම්ල කාණ්ඩයක්. ඒ වගේම හයිඩ්‍රජන් පරමාණුවක් අනිවාර්යයෙන්ම තියෙනවා. මධ්‍ය කාබන් පරමාණුවත් එක්කම. හැබැයි මොහොතින් මොහොත වෙනස් වෙන්න පුළුවන් ඇමයිනෝ අම්ලවල මොන කොටසද? R කාණ්ඩය, ඇල්කයිල් කාණ්ඩය. හරි. මේ ඇල්කයිල් කාණ්ඩයට විවිධ රසායනික කාණ්ඩ සම්බන්ධ වීමෙන් ඇමයිනෝ අම්ල එකිනෙකාට වෙනස් වීමක් දකින්න පුළුවන්. හරි. ඇල්කයිල් කාණ්ඩයේ විශේෂයෙන් හඳුන්වනවා ඇමයිනෝ අම්ලයක අංශදාමය කියලා. අංශදාමය කියලා. ඒතර අංශදාමය හැර ඉතිරි කොටස හඳුන්වන්නේ ඇමයිනෝ අම්ලයක පිටකොන්ද කියලා. ඒ අනුව පිටකොන්දට මධ්‍ය කාබන් පරමාණුව, හයිඩ්‍රජන් පරමාණුව, NH2 කාණ්ඩය, COOH කාණ්ඩය මේ කාණ්ඩ ටික අයිති වෙනවා. ඔන්න ඔය අවබෝධය තියෙන්න ඕනේ. හරි. ග්ලයිසීන් හැර අනෙක් ඇමයිනෝ අම්ල අණු වල මැද අසමමිතික කාබන් පරමාණුවක් ඇත. මොකද්ද මේ කතාව? දරුවනේ අපට මුණ ගැහෙන සරලතම ඇමයිනෝ අම්ලය තමයි ග්ලයිසීන්. සරලතම ඇමයිනෝ අම්ලය තමයි ග්ලයිසීන්. මේ ග්ලයිසීන්ගේ විශේෂත්වය තමයි අර
ආර්කාණ්ඩයට පිහිටන්නේ එතෙන්ට ආදේශ වෙලා තියෙන්නේ හයිඩ්‍රජන් පරමාණුවක්. හයිඩ්‍රජන් පරමාණුවක්. හරි. එතකොට මෙන්න මේ විදිහට ග්ලයිසීන්ව ලියලා පෙන්නන්න පුළුවන්. NH2 කාණ්ඩයේ ඉන්නවා. මධ්‍ය කාබන් පරමාණුව ඉන්නවා. R කාණ්ඩයේ වෙනුවට හයිඩ්‍රජන් පරමාණුවක් ඉන්නවා. කොහොමත් හයිඩ්‍රජන් පරමාණුවක් ඉන්නවා. කාබොක්සිල් අම්ල කාණ්ඩයක් ඉන්නවා. මෙන්න මෙයාට තමයි දරුවනේ ග්ලයිසීන් කියලා කියන්නේ. මේ මෙයාට. එතකොට ග්ලයිසීන්ගේ විශේෂත්වය තමයි R කාණ්ඩයේ ලෙස පවතින්නේ හයිඩ්‍රජන් පරමාණුවක්. අනික් ඇමයිනෝ අම්ල වලට සාපේක්ෂව ග්ලයිසීන්ගේ විශේෂත්වය තමයි මේ තමයි කුඩාම සරලම අණුක භාරය අඩුම ඇමයිනෝ අම්ලය. අණුක භාරය අඩුම කුඩාම සරලම ඇමයිනෝ අම්ලය තමයි ග්ලයිසීන් කියන්නේ. මොකද හැම ඇමයිනෝ අම්ලයකම මෙන්න මේ කාණ්ඩ ටික ස්ථීරයිනේ අනිවාර්යෙන් ඉන්නවනේ. ඒතර අණුක ස්කන්ධයට ඇමයිනෝ අම්ලයක අණුක ස්කන්ධයට මේ කාණ්ඩ සියල්ල අනිවාර්යෙන් ඉන්නවා. ඒ අණුක ස්කන්ධයට මේ හයිඩ්‍රජන් එකතු වීමත් එක්ක වැඩි වෙලා තියෙන්නේ එක ඒකකයකින් විතරයි. දැන් නයිට්‍රජන්ගේ සාපේක්ෂ පරමාණුක ස්කන්ධය 14යි. ඔබ දන්නවා. හයිඩ්‍රජන්ගේ 2යි. එතකොට 14යි 2යි මෙතන හයිඩ්‍රජන් එක්කෙනෙක්ට එකයි දෙන්නෙක් ඉන්න නිසා 2යි. එතකොට 14යි 2යි 16යි. මේ හයිඩ්‍රජනුයි 17යි. කාබන්ට 12යි. 17යි 12යි 27යි 29යි. 29යි ඊළඟ කාබන් 12යි 39යි 41යි. ඊළඟට ඔක්සිජන්ලා එක්කෙනෙක් 16යි 16ව දෙකක් තියෙනවා. හරි. එතකොට 41යි 51යි 61යි 71යි 73යි මේ හයිඩ්‍රජන්ගේ එකයි 74යි. ඒ අනුව 74ක අණුක ස්කන්ධයක් තියෙනවා මේ කාණ්ඩයේ විතරක්. මේ හයිඩ්‍රජන් එකතු වීමත් සමග ඒක 74 75 දක්වා වැඩි වෙනවා. කියන්නේ ඕනම ඇමයිනෝ අම්ලයක අනිවාර්යයෙන්ම 74ක අණුක ස්කන්ධයක් තියෙනවා. ඒකට R කාණ්ඩයට සම්බන්ධ වෙන කොටස අනුව තමයි ඇමයිනෝ අම්ල එකිනෙක අණුක ස්කන්ධයෙන් වෙනස් වෙන්නේ. එතකොට මේ තියෙන්නේ සරලතම ඇමයිනෝ අම්ලය. ඒ කියන්නේ අණුක භාරය අඩුම කුඩාම ඇමයිනෝ අම්ලය. ඊළඟට මොකද්ද මෙතන මේ කියපු අසමමිතික කාබන් කියන්නේ? දරුවනේ ඇමයිනෝ අම්ලයක මධ්‍ය කාබන් වටා එකිනෙකට වෙනස් කාණ්ඩ හතරක් නම් පිහිටන්නේ. ඒ කියන්නේ කාණ්ඩ හතරම එකිනෙකට වෙනස් නම් එවැනි අවස්ථාවකදී අර මැද කාබන් පරමාණුව හඳුන්වන්නේ අසමමිතික කාබන් හෙවත් ඇල්ෆා කාබන් කියලා හඳුන්වන්නේ. මේකත් කියනවා ඇල්ෆා කාබන් කියලා. හරි? පැහැදිලි නේද? මේ මධ්‍ය කාබන් පරමාණු වටා ඉන්න කාණ්ඩ හතර අසමාන නම් ඒ මධ්‍ය කාබන් පරමාණුව හඳුන්වනවා අසමමිතික කාබන් පරමාණුවක් හෙවත් ඇල්ෆා කාබන් පරමාණුවක් කියලා. හැබැයි ග්ලයිසීන් ඇල්ෆා කාබන් පරමාණුවක් දරන ඇමයිනෝ අම්ලයක් නෙමෙයි. ඇයි? ඉතින් ග්ලයිසීන්ගේ මධ්‍ය කාබන් වටා සමාන කාණ්ඩ දෙකක් තියෙනවානේ මේ උඩත් හයිඩ්‍රජන් යටත් හයිඩ්‍රජන්. එහෙම වුණාම මෙයා අසමමිතික කාබන් පරමාණුවක් නෙමෙයි. ඉතින් දරුවනේ විශේෂත්වය තමයි අපට මුණ ගැහෙන දේහය තුල තියෙන ඇමයිනෝ අම්ල වලින් අසමමිතික මධ්‍ය කාබන් පරමාණුවක් නොදරන එකම ඇමයිනෝ අම්ලය ග්ලයිසීන්. ග්ලයිසීන්ගේ විශේෂත්ව දෙකක් තියෙනවා. එකක් තමයි ග්ලයිසීන් තමයි ජීවී දේහේ මානව දේහේ හමුවන සරලතම ඇමයිනෝ අම්ලය. සරලයි කියලා කියන්නේ කුඩායි ඒ වගේම සාපේක්ෂ අණුක ස්කන්ධය අඩුයි. දෙවැනි කාරණාව තමයි අපට හමුවන ඇමයිනෝ අම්ල වලින් මධ්‍ය අසමමිතික කාබන් පරමාණුවක් නැත්නම් ඇල්ෆා කාබන් පරමාණුවක් නොදරන එකම ඇමයිනෝ අම්ලය. එකම ඇමයිනෝ අම්ල. මෙයා ඇරෙන්න මේ කියන්නේ ග්ලයිසීන් ඇරෙන්න ඉතුරු සියලුම ඇමයිනෝ අම්ල අසමමිතික කාබන් පරමාණු දරනවා. අසමමිතික මධ්‍ය කාබන් පරමාණුවක් දරනවා. හරිද? හරි. එතකොට දැන් ඔබ දන්නවා ඇමයිනෝ අම්ලයේ කාණ්ඩ ටික ගැන NH2 කාණ්ඩයේ COOH හයිඩ්‍රජන් පරමාණුව සහ R කාණ්ඩය. R කාණ්ඩයට තමයි මෙතනදී ග්ලයිසීන්ගේ හයිඩ්‍රජන් පරමාණුවක් ආදේශ වුණේ. බලන්න. සෑම ඇමයිනෝ අම්ල අණුවකම ඇමයිනෝ කාණ්ඩයක්, කාබොක්සිල් කාණ්ඩයක්, හයිඩ්‍රජන් පරමාණුවක්, ඇල්කිල් කාණ්ඩයක්. ඇල්කයිල් නැත්නම් ඇල්කිල් කියලාත් කියනවා. කාණ්ඩයක් වන R සංකේතයෙන් දක්වන විචල්්‍ය කාණ්ඩයකින් සමන්විතයි. විචල්්‍ය කියන්නේ වෙනස් වෙනවා. ඇමයිනෝ අම්ලයෙන් ඇමයිනෝ අම්ලයට වෙනස් වෙනවා. දැන් ග්ලයිසීන්හි R වෙනුවට H පරමාණුවක් ඇත. ග්ලයිසීන් වල R වෙනුවට තියෙන්නේ H පරමාණුවක්. මම හිතනවා දරුවෝ ඔබට මේක පැහැදිලි ඇති කියලා. අපි ඊළඟ කොටසට යමු. මම කලින් කිව්වා මේ R කාණ්ඩයේ අංශදාමයේ විදිහට හඳුන්වනවා කියලා. R කාණ්ඩයට කියන්නේ අංශදාමය කියලා. ඒක තමයි මොහොතින් මොහොත වෙනස් වෙන්නේ.
එක් ඇමයිනෝ අම්ලවල R කාණ්ඩ එකිනෙකට වෙනස්. පැහැදිලිවම ග්ලයිසීන් වල R කාණ්ඩයේ විදිහට තියෙන H පරමාණුවක් වුණාට වෙනත් ඇමයිනෝ අම්ලයක R කාණ්ඩයේ විදිහට වෙනත් කාණ්ඩ තමයි දකින්න ලැබෙන්නේ. එතකොට අංශදාමයේ හැර ඇමයිනෝ අම්ලයක තියෙන අනෙක් කාණ්ඩ සියල්ල එකට ගත්තම ඒක හඳුන්වන්නේ ඇමයිනෝ අම්ලයේ පිටකොන්ද නැත්තම් බෑක්බෝන් කියන ඉංග්‍රීසි වචනේ. අංශදාමයේ හැර ඇමයිනෝ අම්ලයක ඇති අනෙක් කාණ්ඩ පිටකොන්ද නැත්තම් බෑක්බෝන් ලෙස හඳුන්වයි. එතෙන්ට හයිඩ්‍රජන් පරමාණුවත් අන්තර්ගතයි. දැන් පොදුවේ ඇමයිනෝ අම්ලයක් අපි සටහන් කරොත් R කාණ්ඩය කියලා දාන්නම්. මෙන්න කාබොක්සිල් අම්ල කාණ්ඩය, මෙන්න හයිඩ්‍රජන් පරමාණු. දැන් මේ ටික ආයි අපි මතක් කරගමු. මේ NH2 කාණ්ඩය මෙයාට කියන්නේ ඇමීන කාණ්ඩය. ඒ වගේම එහෙම නැත්නම් ඇමයිනෝ කාණ්ඩය කියලාත් කියනවා. වැඩිපුර දැන් පාවිච්චි කරන්නේ භාවිතා කරන්නේ ඇමයිනෝ කාණ්ඩය කියලා. ඇමයිනෝ කාණ්ඩය. මෙයා හයිඩ්‍රජන් පරමාණු. හයිඩ්‍රජන් පරමාණු. මේ එතකොට කාබොක්සිල් අම්ල කාණ්ඩය. එතකොට මේ ඉන්නේ ඇල්කිල් කාණ්ඩය. ඇල්කිල් නැත්නම් ඇල්කයිල් කාණ්ඩය. හරි. එතකොට දරුවනේ මෙන්න මේ කොටස, මේ සමස්ත මේ කොටස, මේ වට කරන මේ ඔක්කොම සමස්ත කොටස, මේ ඇල්කිල් කාණ්ඩයේ හැර ඇමයිනෝ අම්ලයේ ඉතිරි කොටස, මේකට තමයි කියන්නේ මොකක් කියලාද? පිටකොන්ද කියලා. පිටකොන්ද. ඔක තමයි පිටකොන්ද. එතකොට අපි ගත්තොත් මෙයා මේ කොටසට තමයි කියන්නේ අංශ දාමය. අංශදාමය. මං හිතනවා මගේ දරුවන්ට දැන් මේක හොඳින් පැහැදිලි ඇති, අවබෝධ වෙන්න ඇති මේ ඇමයිනෝ අම්ලයේ ව්‍යුහය. දැන් මෙතන තමයි මධ්‍ය කාබන් පරමාණු නැත්නම් ඇල්ෆා කාබන්, අසමමිතික කාබන්. එහෙම වෙන්න නම් මේ කාණ්ඩ තුන කොහොමත් අසමානයිනේ. එහෙනම් R කාණ්ඩයට පිහිටන්න ඕනේ මේ තුන් දෙනා නොවන කාණ්ඩයක්. එතකොට තමයි මෙයා ඇල්ෆා කාබන් නැත්නම් අසමමිතික කාබන් බවට පත්වන්නේ. හරි. එහෙමනම් අපිට ඊළඟ කොටසට යොමු වෙන්න පුළුවන්. මේ බලන්න. මම අද ඔබට ඉදිරිපත් කරනවා මේක පාඩම් කරගත යුතු නැහැ දරුවෝ. අපිට දකින්න ලැබෙන ඇමයිනෝ අම්ල ගණනාවක් මේ රූප සටහන තුල ඔබට දකින්න පුළුවන්. දැන් ආජිනින්, හිස්ටිඩීන්, ලයිසින්. ආජිනින්, හිස්ටිඩීන්, ලයිසින්. මෙන්න ඇමයිනෝ අම්ල. ඊළඟ මෙතන තියෙනවා ඇස්පාටික් අම්ලය, ග්ලූටැමික් අම්ලය. ඒවත් ඇමයිනෝ අම්ල. ඇස්පාටික් අම්ලය, ග්ලූටැමික් අම්ලය. හරි. ඊළඟට සිස්ටීන්, ග්ලයිසින්, ප්‍රෝලීන්. මෙන්න තවත් ඇමයිනෝ අම්ල කීපයක් තියෙනවා. සිස්ටීන්, ග්ලයිසින්, ප්‍රෝලීන්. මෙතන දකින්නත් ලැබෙනවා සෙරීන්, ග්ලූටැමීන් වගේ ඇමයිනෝ අම්ල රාශියක් තියෙනවා. මෙතන ඇමයිනෝ අම්ල කීයක් තියෙනවද කියලා ගණන් කරලා බලමුද? 1 2 3 4 5 6 7 8 9 10 11 12 13 14 15 16 17 18 19 20යි. මේ මොකද්ද මේ තියෙන්නේ? මානව දේහය තුල ප්‍රෝටීන නිපදවීමට අවශ්‍ය වන ඇමයිනෝ අම්ල වර්ග 20ම දරුවෝ මෙන්න මේ සටහනේ දකින්න ලැබෙනවා. හරි. මෙතන ඉන්නවා විශේෂ අය, මෙතියොනින් එහෙම විශේෂ කෙනෙක් අපිට මුණ ගැහෙන කෙනෙක්, ට්‍රිප්ටෝපෑන් විශේෂ කෙනෙක් අපිට ඉදිරියේදී අපේ විෂය නිර්දේශය තුල මුණ ගැහෙන සමාජිකයන් ගණනාවක් ඉන්නවා මෙතන. හරි. එතකොට මේ තමයි මානව දේහයේ ප්‍රෝටීන නිර්මාණය කිරීම සඳහාම හැඩගැසුණු ඇමයිනෝ අම්ල වර්ග 20. මේ වර්ග 20න් අතිවිශාල ප්‍රෝටීන ප්‍රමාණයක් දේහය තුල නිෂ්පාදනය වෙනවා. අතිවිශාල ප්‍රෝටීන ප්‍රමාණයක් දේහය තුල මේ ඇමයිනෝ අම්ල වර්ග 20 මගින් නිර්මාණය වෙනවා, නිෂ්පාදනය වෙනවා. ඇමයිනෝ අම්ලවල කාබොක්සිල් කාණ්ඩ සහ ඇමයිනෝ කාණ්ඩ එකක් හෝ කිහිපයක් තියෙන්න පුළුවන්. හොඳයි. දැන් කොහොමද එහෙම දෙයක් වෙන්නේ? දැන් අපි දන්නවා ඕනම ඇමයිනෝ අම්ලයක ඇමයිනෝ කාණ්ඩ නැත්නම් NH2 කාණ්ඩ එකක් අනිවාර්යයෙන්ම තියෙනවා. ඒ වගේම COOH නැත්නම් කාබොක්සිල් අම්ල කාණ්ඩ එකක් කොහොමත් තියෙනවා. හැබැයි සමහර ඇමයිනෝ අම්ලවල R කාණ්ඩයට කාබොක්සිල් හෝ
ඇමයිනෝ කාණ්ඩ බැඳෙන්න පුළුවන්. කෙලින්ම බැඳෙනවා නෙමෙයි. ඒ කියන්නේ කෙලින්ම NH2 කාණ්ඩයක් හෝ කෙලින්ම කාබොක්සිල් කාණ්ඩයක් බැඳෙනවා නෙමෙයි. වෙනත් කාණ්ඩයකට සම්බන්ධ වෙන්න පුළුවන්. දැන් උදාහරණයක් අපිට කියන්න පුළුවන් මේ විදිහට. R කාණ්ඩයට සම්බන්ධ වෙනවා CH2 CH2 NH2. එහෙම සම්බන්ධ වෙන්න පුළුවන්. මම ඒ වගේ උදාහරණයක් ලියලා පෙන්නන්න. හරි? මේ බලන්න. දැන් මෙහෙම සම්බන්ධ වෙන්න පුළුවන්. ඇමයිනෝ අම්ලයක් NH2 CH COOH. දැන් මේක අනිවාර්ය කොටස් ටිකනේ මේ පිටකොන්දනේ. මෙතෙන්ට සම්බන්ධ වෙන්න පුළුවන් CH2 CH2 NH2. මේදී මෙහෙම වෙන්න පුළුවන්. මෙහෙම වෙන්න පුළුවන්. මේක මේ විදිහට වෙන්නත් පුළුවන්. NH2 තියෙනවා, කාබන් ඉන්නවා, හයිඩ්‍රජන් ඉන්නවා, COOH ඉන්නවා. මේක CH2 COOH වෙන්න පුළුවන් මේ. දැන් මේ මං උඩින් ලියලා තියෙන මේ ඇමයිනෝ අම්ලේ NH2 කාණ්ඩ දෙකක් ඉන්නවා. NH2 කාණ්ඩ දෙකක්. ඇමයිනෝ කාණ්ඩ දෙකක් ඉන්නවා. දැන් අපි දන්නවා ඇමයිනෝ කාණ්ඩ වලින් ඇති කරන්නේ මොන ගුණද? භාෂ්මික ගුණ. භාෂ්මික ගුණ. එතකොට කාබොක්සිල් කාණ්ඩෙන් ඇති කරන්නේ මොන ගුණද? එයා ඇති කරන්නේ ආම්ලික ගුණ. දැන් මෙතන භාෂ්මික කාණ්ඩ දෙකයි ආම්ලික කාණ්ඩ එකයි. එතකොට වැඩිපුර මේ අණුව පෙන්වන්නේ භාෂ්මික ගතිගුණ. භාෂ්මික කාණ්ඩ දෙකක් තියෙනවනේ. ඒ වගේ වෙලාවකදී මෙවැනි ඇමයිනෝ අම්ල හඳුන්වන්නේ භාෂ්මික ඇමයිනෝ අම්ල කියලා. භාෂ්මික ඇමයිනෝ අම්ල. ඒ මොකද භාෂ්මික කාණ්ඩ ප්‍රමාණය ආම්ලික කාණ්ඩ ප්‍රමාණයට වඩා සාපේක්ෂව වැඩි. ඒ අදහසම මෙතෙන්ටත් එන්න. මේ අණුවේ ඇමයිනෝ කාණ්ඩ නැත්තම් භාෂ්මික කාණ්ඩ එකයි. හැබැයි මේ අණුවේ ආම්ලික කාණ්ඩ දෙකක් තියෙනවා. ඒතකොට සාපේක්ෂව වැඩිපුර පෙන්වන්නේ ආම්ලික ගුණ. ඒ නිසා මෙවැනි ඇමයිනෝ අම්ල ආම්ලික ඇමයිනෝ අම්ල කියලා හඳුන්වනවා. ආම්ලික ඇමයිනෝ අම්ල ලෙස තමයි මේවා හඳුන්වන්නේ. පැහැදිලිද? හරි. එතකොට දැන් අපි ඊළඟට අපි මේ සාකච්ඡාවටම නැවත පැමිණෙමු. හරි. බලන්න. ඇමයිනෝ අම්ලවල කාබොක්සිල් කාණ්ඩ සහ ඇමයිනෝ කාණ්ඩ එකක් හෝ කීපයක් ඇත. ඇමයිනෝ අම්ලවල කාබොක්සිල් කාණ්ඩ සහ ඇමයිනෝ කාණ්ඩ එකක් හෝ කීපයක් තියෙන්න පුළුවන්. දැන් ඇමයිනෝ කාණ්ඩයට භාෂ්මික ස්වභාවයක් ඇති කරන්න පුළුවන්. කාබොක්සිල් කාණ්ඩයට ආම්ලික ස්වභාවයක් පවතිනවා. හරි. අපි ඒකත් දැන් මෙතනින් සටහන් කරගමු. ඇමයිනෝ කාණ්ඩයට භාෂ්මික ස්වභාවයක් ඇති අතර කාබොක්සිල් කාණ්ඩයට ආම්ලික ස්වභාවයක් තියෙනවා. ආම්ලික ස්වභාවයක් තියෙනවා. මේ ලක්ෂණ දෙකම එකම ඇමයිනෝ අම්ල අණුවක තියෙන නිසා අපි කියනවා මෙවැනි ඇමයිනෝ අම්ල උභයගුණික සංයෝග කියලා. උභයගුණික. උභයගුණික කියන්නේ ආම්ලික භාෂ්මික කාණ්ඩ දෙකම එකම ඇමයිනෝ අම්ලයක දකින්න ලැබෙනවා නම් අපි එවැනි ඇමයිනෝ අම්ල හඳුන්වන්නේ උභයගුණික ඇමයිනෝ අම්ල. දැන් හැම ඇමයිනෝ අම්ලයකම ආම්ලික භාෂ්මික කාණ්ඩ තියෙනවා. ඒ නිසා උභයගුණික සංයෝග. හැබැයි සමහර ඇමයිනෝ අම්ලවල ආම්ලික කාණ්ඩ එකකට වඩා තියෙනවා නම් එතකොට ඒවා ආම්ලික ඇමයිනෝ අම්ල. තවත් සමහර ඇමයිනෝ අම්ලවල භාෂ්මික කාණ්ඩ එකකට වඩා තියෙනවා නම් ඒවා භාෂ්මික ඇමයිනෝ අම්ල කියලත් හඳුන්වන්න පුළුවන්. හරිම ලේසි. එම ලක්ෂණ දෙකම එකම අණුවක ඇති විට අපි කියනවා ඒක මොකක් කියලාද? උභයගුණික අණුවක්. උභයගුණික අණුවක් ලෙස හඳුන්වයි. හරි? එම ලක්ෂණ දෙකම එකම අණුවක තියෙනවා නම් උභයගුණික අණුවක් කියලා හඳුන්වනවා. ඒ අණුව ඇමයිනෝ අම්ල උභයගුණික සංයෝග. හරි? ඇමයිනෝ අම්ල වලින් හැදෙන ප්‍රෝටීනත් එතකොට උභයගුණික ගතිගුණ පෙන්වනවා. ඇමයිනෝ අම්ල අණු දෙකක් අතර සංගණන ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙලා සංගණන ප්‍රතික්‍රියාව එක්වීමේ ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙලා එම ඇමයිනෝ අම්ල දෙකම මගින් ජල අණුවක් නිදහස් කරමින් ඒ ඇමයිනෝ අම්ල දෙක අතර හැදෙනවා විශේෂ බන්ධනයක්. මොකද්ද මේ බන්ධනය? දරුවනේ එවැනි බන්ධන අපි හඳුන්වන්නේ පෙප්ටයිඩ් බන්ධන කියලා. පෙප්ටයිඩ් බන්ධන. හරි? ඇමයිනෝ අම්ල අණු දෙකක් අතර සංගණන ප්‍රතික්‍රියාවක් සිදු වී එම ඇමයිනෝ අම්ල දෙකෙන්ම
ජලාණුවක් නිදහස් කරමින් ඒවා අතර ඇතිවන්නා වූ බන්ධනය හඳුන්වන්නේ පෙප්ටයිඩ් බන්ධනය කියලා. දැන් අපි මේ පාඩම තුලදී කලින් පාඩම් වලදී ග්ලයිකොසිඩික් බන්ධන ගැන කතා කරා, මොනොසැකරයිඩ් එකිනෙක සම්බන්ධ කරන. ඊළඟට මේද අම්ල සහ ග්ලිසරෝල් සම්බන්ධ කරන එස්ටර බන්ධන ගැන කතා කරා. මෙන්න අද අපිට ඊළඟට මුණ ගැහෙන බන්ධන වර්ගයේ පෙප්ටයිඩ් බන්ධන. හරි, පෙප්ටයිඩ් බන්ධන. එතකොට ඇමයිනෝ අම්ල අණු දෙකක් අතර සංගණන ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙලා එම ඇමයිනෝ අම්ල අණු දෙකෙන්ම ජලාණුවක් නිදහස් කරමින් ඒවා අතර ඇතිවන්නා වූ බන්ධනය තමයි පෙප්ටයිඩ් බන්ධන කියලා කියන්නේ. පෙප්ටයිඩ් බන්ධන. එතකොට ඇමයිනෝ අම්ල වලින් සෑදුණු පොලිපෙප්ටයිඩ් දාම අපිට දකින්න පුළුවන්. මේ මොකද්ද පොලිපෙප්ටයිඩ් දාම කියන්නේ? පොලිපෙප්ටයිඩ් දාම කියලා අදහස් කරන්නේ දරුවනේ ඇමයිනෝ අම්ල රාශියක් පෙප්ටයිඩ් බන්ධන වලින් බැඳී යාමෙන් ඇතිවන විශාල ජෛවීය අණු වර්ගයට තමයි අපි කියන්නේ පෙප්ටයිඩ් පොලිපෙප්ටයිඩ් දාමයක් කියලා. ඒතර ඇමයිනෝ අම්ල වලින් සෑදුණු පොලිපෙප්ටයිඩ් දාම එකකින් හෝ පොලිපෙප්ටයිඩ් දාම කීපයකින් තමයි ප්‍රෝටීනයක් නිර්මාණය වෙන්නේ. පොලිපෙප්ටයිඩ් දාම එකකින් හෝ පොලිපෙප්ටයිඩ් දාම කීපයකින් ප්‍රෝටීනයක් නිර්මාණය වෙනවා. ඒක තමයි අපිට අවසානයේදී සාකච්ඡා කරන්න තියෙන්නේ. ඇමයිනෝ අම්ල වලින් සෑදුණු පොලිපෙප්ටයිඩ් දාම එකකින් හෝ කිහිපයකින් ප්‍රෝටීන සෑදී ඇත. ඇමයිනෝ අම්ල වලින් හැදුන පොලිපෙප්ටයිඩ් දාම එකකින් හෝ කීපයකින් ප්‍රෝටීන හැදිලා තියෙනවා, නිර්මාණය වෙලා තියෙනවා. හරි. අපි ඊළඟ කොටසට යමු. දැන් ඔබට දකින්න පුළුවන් මේ හිස් පිටුවක් තියෙන්නේ. ඒ කියන්නේ ඔබත් සමග මට ක්‍රියාකාරකමක නිරත වෙන්නයි මේ හදන්නේ. අපි ඇමයිනෝ අම්ල අණු දෙකක් එකතු කරලා බලමු. අර පෙප්ටයිඩ් බන්ධනයේ නිර්මාණය වෙන්නේ කොතනද කියලා බලමු. දැන් ආයිත් මම මතක් කරනවා. මොකද්ද පෙප්ටයිඩ් බන්ධනයක් කියන්නේ? ඇමයිනෝ අම්ල අණු දෙකක් අතර සංගණන ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙලා ඒ ඇමයිනෝ අම්ල අණු දෙකෙන්ම ජලාණුවක් නිදහස් කරමින් ඒවා අතර ඇතිවන්නා වූ බන්ධනයට තමයි කිව්වේ පෙප්ටයිඩ් බන්ධන කියලා. දැන් බලමු කොහොමද මේ පෙප්ටයිඩ් බන්ධනේ හැදෙන්නේ කියලා. මේ බලන්න දරුවෝ. මම එක ඇමයිනෝ අම්ලයක් මේ පැත්තෙන් අදින්නම්. NH2CR කාණ්ඩය අපි දන්නේ නැහැ. අපි නිකන් දාමු R කියලා. HC දිත්ව බන්ධන OH. ඔන්න එක ඇමයිනෝ අම්ලයක්. අනිත් ඇමයිනෝ අම්ලෙට මම වෙන පාටක් වෙන වර්ණයක් භාවිතා කරනවා පැහැදිලිව අඳුන ගන්න. අනිත් ඇමයිනෝ අම්ලයේ NH2 කාණ්ඩය මම H පරමාණුවක් අපි වෙන පාටකින් මේක අඳිමු. H පරමාණුවක් එළියට ගන්නවා. අරන් NH එක ලියනවා. දැන් NH2 කියන එක H එකක් මම එළියට අරගෙන තමයි මේක සටහන් කරන්නේ. ඊළඟට එතනත් C R අපි කවුද කියලා දන්නේ නැහැ. C දිත්ව බන්ධන OH යටින් හයිඩ්‍රජන් පරමාණුවක් ඉන්නවා. දැන් දරුවනේ මෙතන සිද්ධ වෙන්නේ මොකද්ද? මෙතන සිද්ධ වෙන්නේ එක ඇමයිනෝ අම්ලයක ඇමීන කාණ්ඩයේ නැත්නම් ඇමයිනෝ කාණ්ඩයේ පවතින හයිඩ්‍රජන් පරමාණුවක් සමග යාබද ඇමයිනෝ අම්ලයේ කාබොක්සිල් කාණ්ඩයේ තියෙන OH කොටසක් ඉවත් වෙලා යනවා. ජලාණුවක් නිදහස් කරමින්. මේ අවස්ථාව. මෙයාගේ කාබොක්සිල් කාණ්ඩයේ තියෙන OH එක අනිත් කෙනාගේ NH2 කාණ්ඩයේ තියෙන H එකක් එක්ක ජලාණුවක් නිදහස් කරමින් ඔන්න ඉවත් වුණා. මොකද්ද ඊට පස්සේ ලැබෙන ප්‍රතිඵලය කියලා බලමු අපි. ජලාණුවක් යනවා මෙන්න ඊට පස්සේ ලැබෙන ප්‍රතිඵලය. හරි. අර කොටස් ටික ඒ විදිහටම තියෙනවා. NH2CR හයිඩ්‍රජන් පරමාණුව C දිත්ව බන්ධන O. right. ඔය ටික ඔහොමම තියෙනවා. මේ ඇමයිනෝ අම්ලෙන් මේ කොටස් ටිකත් එනවා. NHCRHC දිත්ව බන්ධන OH. දැන් දරුවනේ හොඳට බලන්න. අපි ලිපිඩ පාඩමේදීත් සඳහන් කරා කාබන් වටේට බන්ධන 4ක් තියෙන්න ඕනේ. දැන් මේ කාබන්ට තියෙන බන්ධන 3යි.
ඔක්සිජන් එක්ක බන්ධන දෙකයි මේ කාබන් එක්ක එක බන්ධනයයි. එයාට එක බන්ධනයක අඩුවක් තියෙනවා. නයිට්‍රජන් වටේට බන්ධන 3ක් තියෙන්න ඕනේ. හැබැයි තියෙන්නේ නයිට්‍රජන්ට මේ කාබන් එක්ක බන්ධනයක් තියෙනවා, මේ හයිඩ්‍රජන් එක්ක බන්ධනයක් තියෙනවා. එයාටත් එක බන්ධනයක් අඩුයි. ඒ නිසා දෙදෙනාටම එකම අවශ්‍යතාවයක් තියෙන්නේ. මෙන්න මේ වගේ අවශ්‍යතාවයක්, සමාන අවශ්‍යතාවයක් තියෙන දෙදෙනෙක් අතර තමයි ඇති වෙන්නේ මේ පෙප්ටයිඩ් බන්ධනය. මෙන්න පෙප්ටයිඩ් බන්ධනය නිර්මාණය වුණා. ඔන්න මේති. එතකොට මේ පෙප්ටයිඩ් බන්ධනය කියන්නේ කාබන් නයිට්‍රජන් අතර ඇතිවන්නා වූ බන්ධනයක්. මම එයාව ලකුණු කරනවා. මෙන්න පෙප්ටයිඩ් බන්ධනය. හරිම ලේසි. දැන් මේවා ඇඳලා පුරුදු වෙන්න ඕනේ. මේවා අහන්න පුළුවන් විභාගෙදී. මේවා අඳින්නම විභාගෙදී එන්න පුළුවන්. අපි නිර්මාණශීලී ප්‍රශ්න ගණනාවක් ඉදිරියේදී සාකච්ඡා කිරීමට නියමිතයි. අපි මේ පාඩම මුළුමනින්ම අවසන් වූ පසු ආදර්ශ ප්‍රශ්න පත්‍රයක් සාකච්ඡා කරනවා. එතනදී ඔබට මේ වගේ නිර්මාණශීලී අලුත් ප්‍රශ්න දකින්න ලැබේ. හරි? ඒ නිසා මේ වගේ දේවල් අනිවාර්යයෙන්ම ලියන්න, අඳින්න හුරු වෙන්න ඕනේ. හරි? එතකොට මේ පෙප්ටයිඩ් බන්ධනයේ බැඳීම නිසා හැදෙන මේ ව්‍යුහයට කියන සම්පූර්ණ නම මොකද්ද? මේ සම්පූර්ණ ව්‍යුහයට කියන නම මේකට කියන්නේ දරුවනේ බලන්න ඩයිපෙප්ටයිඩය. ඩයිපෙප්ටයිඩය කියලායි මේක හඳුන්වන්නේ. ඩයිපෙප්ටයිඩය. හරි? පැහැදිලිද? ඇමයිනෝ අම්ල අණු දෙකක් සංගණන ප්‍රතික්‍රියාවක් සිද්ධ වෙලා ඒ ඇමයිනෝ අම්ල අණු දෙකෙන්ම ජල අණුවක් නිදහස් කරමින් ඒ ඇමයිනෝ අම්ල අණු දෙක අතර ඇතිවන බන්ධනය පෙප්ටයිඩ් බන්ධනයක්. පෙප්ටයිඩ් බන්ධනයක් මගින් ඇමයිනෝ අම්ල අණු දෙකක් බැඳීමෙන් නිර්මාණය වන මේ සමස්ත ව්‍යුහයට කියන්නේ ඩයිපෙප්ටයිඩයක් කියලා. මේ සමස්ත ව්‍යුහය හඳුන්වන්නේ ඩයිපෙප්ටයිඩයක් කියලා. මෙන්න ඩයිපෙප්ටයිඩයක් ඇතිවන ආකාරය මම ඉදිරිපත් කළා. අපිට ඊළඟ කොටසට යන්න පුළුවන්. දරුවනේ ප්‍රෝටීනවල ව්‍යුහ මට්ටම් පිළිබඳවයි සාකච්ඡා කරන්නේ. විශේෂයෙන්ම ප්‍රෝටීනයකින් ඉෂ්ට වන කෘත්‍ය සඳහා, ප්‍රෝටීනකින් ඉෂ්ට වෙන කාර්යභාරය සඳහා විශේෂයෙන්ම බලපාන මේ ප්‍රෝටීනයේ ස්වභාවය. ඒ ප්‍රෝටීනයේ ව්‍යුහය බලපානවා. ඒ අනුව ප්‍රධාන ව්‍යුහ මට්ටම් 4ක් ඉදිරිපත් කරන්න පුළුවන්. මොනවද මේ ව්‍යුහ මට්ටම් 4? ඒ තමයි ප්‍රාථමික ව්‍යුහය, ද්විතීක ව්‍යුහය, තෘතීක ව්‍යුහය සහ චාතුර්ථ ව්‍යුහය. ව්‍යුහ මට්ටම් 4 මොනවද? ප්‍රාථමික ව්‍යුහය, ද්විතීක ව්‍යුහය, තෘතීක ව්‍යුහය සහ චාතුර්ථ ව්‍යුහය. හරි. අපි ලියමු. ප්‍රාථමික ව්‍යුහය, ද්විතීක ව්‍යුහය. විභාගෙදී සම්පූර්ණයෙන් ලියන්න ඕනේ, කමා දාන්න එපා පහළට. තෘතීක ව්‍යුහය, සහ චාතුර්ථ ව්‍යුහය. චාතුර්ථ ව්‍යුහය. මෙන්න ව්‍යුහයන් 4ක් තියෙනවා. ප්‍රෝටීනවල කෘත්‍ය ඉටු කිරීම සඳහා වැදගත් කාර්යභාරයක් සිදු කරන ව්‍යුහ මට්ටම් 4ක් තියෙනවා. ප්‍රාථමික ව්‍යුහ මට්ටම, ද්විතීක ව්‍යුහ මට්ටම, තෘතීක ව්‍යුහ මට්ටම සහ චාතුර්ථ ව්‍යුහ මට්ටම කියලා ව්‍යුහ මට්ටම් 4ක් අපිට ඉදිරිපත් කරන්න පුළුවන්. දැන් අපි එකින් එක මේ එක ව්‍යුහ මට්ටම ගැන වෙනම කරුණු අධ්‍යයනය කරමු, සාකච්ඡා කරලා බලමු මොනවාද අපිට දකින්න දැනගන්න ලැබෙන්නේ කියලා. ඒ වගේම තව දෙයක් මතක් කරන්න ඕනේ, මේ ප්‍රෝටීනයක ව්‍යුහ මට්ටම් පිළිබඳව වසර කීපයක් පැරණි විෂය නිර්දේශය තුලදී රචනාමය ප්‍රශ්නවලට ඇවිල්ලා තියෙනවා. රචනාවලටම අහලා තියෙන නිසා ඔබට මේ ගැන හොඳ අවබෝධයක් තියෙන්න ඕනේ. හරි. ප්‍රාථමික ව්‍යුහය කියන්නේ මොකද්ද? දරුවනේ ප්‍රෝටීනයක ප්‍රාථමික ව්‍යුහය කියන්නේ පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වූ ඇමයිනෝ අම්ලවල අනන්‍ය අණුපිළිවෙලක්. ඔය අර්ථ දැක්වීම තමයි දැනගන්න ඕනේ. පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වූ ඇමයිනෝ අම්ලවල අනන්‍ය අණුපිළිවෙලක්. මේ බලන්න. දැන් මේ ඇමයිනෝ අම්ල රාශියක් තියෙනවා. මේ ඇමයිනෝ අම්ල රාශිය පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වෙනවා. පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වෙච්ච අනන්‍ය ඇමයිනෝ අම්ල අණුපිළිවෙලකට තමයි ප්‍රාථමික ව්‍යුහය කියන්නේ. හරිම ලේසි. හරිම ලේසි. මාත් එක්කම පාඩම් කරමු. ප්‍රෝටීනයක ප්‍රාථමික ව්‍යුහය කියන්නේ මොකද්ද? පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වූ ඇමයිනෝ අම්ලවල අනන්‍ය අණුපිළිවෙලක්.
දැන් මේවා යාන්ත්‍රිකව කටපාඩම් කරන්න උත්සාහ කිරීමෙන් ගොඩක් දරුවන්ට විභාග ශාලාව ඇතුළේදී මේ පිළිතුරු නිවැරදිව ලියා ගන්න අපහසුයි. ඒ නිසා යාන්ත්‍රිකව කටපාඩම් කරන්න යන්න එපා. අදහස හොඳට ඔළුවට දාගන්න. හරි? එතකොට පාඩම් හිටිනවා. මේක මතක හිටිනවා. හරි? ප්‍රාථමික ව්‍යුහය කියන්නේ රේඛීය ඇමයිනෝ අම්ල අනුපිළිවෙල. හැබැයි මේ අනුපිළිවෙල එක අනුපිළිවෙලක් තව අනුපිළිවෙලකට වෙනස්. අනන්‍යයි කියන්නේ ඒකයි. ආවේනිකයි. එතකොට මේ අනුපිළිවෙල නිර්මාණය වෙන්නේ මොනවා වලින්ද? මොන දේවල් වලින්ද? පෙප්ටයිඩ් බන්ධන වලින්. පෙප්ටයිඩ් බන්ධන සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වෙච්ච ඇමයිනෝ අම්ලවල හැබැයි ආවේනික නැත්නම් අනන්‍ය අනුපිළිවෙලක්. ඒකට තමයි ප්‍රාථමික ව්‍යුහය කියන්නේ. හරිම සරලයි. හරි. එhmenan මම මේක සම්පූර්ණ කරනවා. මාත් එක්ක කීය සම්පූර්ණ කරමු. ප්‍රෝටීනයක ප්‍රාථමික ව්‍යුහය යනු පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වූ ඇමයිනෝ අම්ලවල අනන්‍ය අනුපිළිවෙල පෙප්ටයිඩ් බන්ධන මගින් සම්බන්ධ වීමෙන් රේඛීයව සකස් වෙච්ච ඇමයිනෝ අම්ලවල අනන්‍ය අනුපිළිවෙලක් තමයි ප්‍රාථමික ව්‍යුහය. මේ තියෙන මේ වගේ අවස්ථාවක්. දැන් අපි එහෙනම් යන් ද්විතීක ව්‍යුහයට. දරුවනේ එකම පොලිපෙප්ටයිඩ් දාමයක අර පිටකොන්ද මතකනේ. පිටකොන්ද කියන්නේ ආර් කාණ්ඩයේ හැර ඉතිරි කොටස. පිටකොන්දේ පවතින ඔක්සිජන් පරමාණු. පිටකොන්දේ තියෙන ඔක්සිජන් පරමාණු නයිට්‍රජන් වලට සම්බන්ධව තියෙන හයිඩ්‍රජන් පරමාණුත් සමග ඇති කරගන්නවා විශේෂ අන්තක් අණුක ආකර්ෂණ බලයක්. අපි අන්තක් අණුක ආකර්ෂණ බලයට කියන්නේ හයිඩ්‍රජන් බන්ධන කියලා. ඒ හයිඩ්‍රජන් බන්ධන වලින් බැඳීමෙන් මේ රේඛීය පොලිපෙප්ටයිඩ් දාමය නැමීමකට හෝ දඟර ගැසීමකට ලක් වෙන්න පුළුවන්. මේ ඇතිවන නව බන්ධන නිසා. ඒ නැවීමෙන් හෝ දඟර ගැසීමෙන් නිර්මාණය වන ඊළඟ ව්‍යුහයට තමයි කියන්නේ ප්‍රෝටීනයක ද්විතීක ව්‍යුහය. හරිම ලේසි. හරි. එකම පොලිපෙප්ටයිඩ් දාමයක පිටකොන්දේ ඇති ඔක්සිජන් පරමාණු පිටකොන්දේ තියෙන ඔක්සිජන් පරමාණු නයිට්‍රජන් වලට සම්බන්ධ හයිඩ්‍රජන් පරමාණු ඔක්සිජන් පරමාණුව නයිට්‍රජන් වලට සම්බන්ධ හයිඩ්‍රජන් පරමාණුව අතර ඇතිවන මොකද්ද? හයිඩ්‍රජන් බන්ධන නැත්තම් අන්තක් අණුක ආකර්ෂණ බල. මම ලියන්නම්කෝ අපි හැමෝම දන්න වචනේනේ හයිඩ්‍රජන් බන්ධන. ඇතිවන හයිඩ්‍රජන් බන්ධන නිසා ප්‍රාථමික ව්‍යුහයේ තැනී ඇති තනි පොලිපෙප්ටයිඩ් දාමය මොනවා වෙනවද? දඟර ගැසීමෙන් සහ නැමීමෙන් ඇතිවන ව්‍යුහයට තමයි කියන්නේ ද්විතීක ව්‍යුහය. හරි ලේසි. එකම පොලිපෙප්ටයිඩ් දාමයක පිටකොන්දේ තියෙන ඔක්සිජන් පරමාණුවක් නයිට්‍රජන් වලට සම්බන්ධ හයිඩ්‍රජන් පරමාණුවක් සමග ඇතිවන හයිඩ්‍රජන් බන්ධන නිසා නැත්නම් අන්තක් අණුක හයිඩ්‍රජන් බන්ධන නිසා ප්‍රාථමික ව්‍යුහය හැදිලා තියෙන තනි පොලිපෙප්ටයිඩ් දාමය දඟර ගැසීමෙන් සහ නැමීමෙන් ඇතිවන ව්‍යුහය තමයි ද්විතීක ව්‍යුහය. කොච්චර ලේසිද බලන්න. මේක ආකාර දෙකකට අපිට කියන්න පුළුවන්. මම මේ රූප සටහන ඔබට පෙන්වන්නම්. එකක් තමයි ඇල්ෆා හේලික්සීය සහ බීටා රැලිතල ආකාරය. කියන්නේ ද්විතීක ව්‍යුහයේ ප්‍රභේද දෙකක් ආකාර දෙකක් තියෙනවා. සකස් වෙලා තියෙන විදිහ අනුව ඇල්ෆා හේලික්සීය සහ බීටා රැලිතල ආකාරය. හරි. දැන් ඇල්ෆා හේලික්සීය වලට උදාහරණයක් තියෙනවා. මේ තමයි ඇල්ෆා හේලික්සීය. ඇල්ෆා හේලික්සීය ව්‍යුහය දරන හොඳම ප්‍රෝටීනයක් තමයි කෙරටින් කියන්නේ. කෙරටින්. එතකොට බීටා රැලිතල ආකාරය දරන හොඳම ප්‍රෝටීනයක් තමයි ඔය මකුළු දැල් වල තියෙන සිල්ක් ප්‍රෝටීනය. හරි? මකුළුවන්ගේ සිල්ක් ප්‍රෝටීනය කියන්න පුළුවන්. නැත්නම් මකුළු
දැල් වල වූ සිල්ක් ප්‍රෝටීනය. සිල්ක් ප්‍රෝටීනය. ඒක තමයි ඇල්ෆා හේලික්සිය සහ බීටා රැලිතල ආකාරවලට ලබා දෙන්න පුළුවන් හොඳම උදාහරණ. හොඳම උදාහරණ ඔබේ විෂය නිර්දේශයට අනුකූලව. දැන් මේ ව්‍යුහයන් දෙක අපි බලමුද පොඩ්ඩක්. මේ තියෙන්නේ දරුවනේ මේ තමයි ඇල්ෆා හේලික්සිය ව්‍යුහය. දැන් හේලික්සිය කියන්නේ මේ දඟර ගැසුණු ස්වභාවයක්. ඔබට පේනව නේද මේ? අර රිබන් එකක් දඟර ගහිලා තියෙනවා වගේ තමයි පේන්නේ. හරි. දැන් කෝ අර අන්තක් අණුක හයිඩ්‍රජන් බන්ධන මේ තියෙන්නේ. මෙන්න අන්තක් අණුක හයිඩ්‍රජන් බන්ධන ඔය තියෙන්නේ. හරි මේ තියෙන්නේ. අන්තක් අණුක හයිඩ්‍රජන් බන්ධන. දැන් හොඳට බලන්න. මේ පිට කොන්දේ තියෙන ඔක්සිජන් පරමාණුව. හරි. නයිට්‍රජන් වලට සම්බන්ධ H පරමාණුවත් එක්ක තමයි මේ බන්ධනය ඇති වෙන්නේ. පැහැදිලිනේ? මේ පිට කොන්දේ තියෙන ඔක්සිජන් පරමාණුව නයිට්‍රජන් වලට සම්බන්ධ හයිඩ්‍රජන් පරමාණුවත් එක්ක තමයි මේ බන්ධනය ඇති වෙන්නේ. මේ තියෙන්නේ බීටා රැලිතල ආකාරය. බීටා රැලිතල ආකාරය තමයි මේ තියෙන්නේ දරුවෝ. හරි? ඒක නැමුණු ස්වභාවයක් තියෙන්නේ. නැමුණු ස්වභාවයක්. මේක දඟර ගැසුණු මේ දඟර ගැසි ස්වභාවයක්. මේක නැමුණු ස්වභාවයකින් යුක්තයි. හරි? මේ ඔක්කොම හයිඩ්‍රජන් බන්ධන. මේ හයිඩ්‍රජන් බන්ධන තමයි මේ තියෙන්නේ. අන්තක් අණුක හයිඩ්‍රජන් බන්ධන. මම හිතනවා ඔබට පැහැදිලි ඇති කියලා. එතකොට ඇල්ෆා හේලික්සිය ව්‍යුහයෙන් නිරූපණය වන ප්‍රධානම ප්‍රෝටීනය තමයි කෙරටින්. බීටා රැලිතල ආකාරයට අදාළව මකුළු දැල්වල පවතින සිල්ක් ප්‍රෝටීනය. සිල්ක් ප්‍රෝටීනය ගන්න පුළුවන්. දැන් ඉන්නේ තාම වැදගත් කොටසකට. ඒ තමයි මේ ත්‍ෘතීක ව්‍යුහය. ත්‍ෘතීක ව්‍යුහය. දරුවනේ ඇමයිනෝ අම්ලවල තියෙන අර ආර් කාණ්ඩ නැත්තම් අංශදාම, මේ අංශදාම අතර ඇතිවෙන්න පුළුවන් විවිධාකාර බන්ධන බැඳීම් කීපයක් තියෙනවා. එකක් නෙමෙයි බන්ධන වර්ග කීපයක් තියෙනවා. ඒ බැඳීම් නිසා අර ද්විතීක පොලිපෙප්ටයිඩ් දාමය පුළුල් විදිහට, ඒ කියන්නේ ඉතා විශාල වශයෙන් නැමීමෙන් සහ එතීමකට ලක්වීමෙන්, පුළුල්ව නැමීමෙන් සහ එතීමකට ලක්වීමෙන්, ලස්සන වචන ටිකක් ඊළඟට මම කියන්න යන්නේ, ඇති වෙනවා නිශ්චිත සුසංහිත අනන්‍ය වූ කෘත්‍යමය ත්‍රිමානීය හැඩයක් ඇති වෙනවා. අන්නේ හැඩයට කියන්නේ ත්‍ෘතීක ව්‍යුහය කියලා. හරිම ලේසි. ඇමයිනෝ අම්ලවල ආර් කාණ්ඩ අතර ඇතිවෙන අන්තර්ක්‍රියාවන් නැත්තම් බන්ධන කීපයක් තියෙනවා. ඒව නිසා මෙතන අන්තර්ක්‍රියා කියලා කිව්වත් වැරද්දක් නැහැ. අන්තර්ක්‍රියා නැත්තම් බන්ධන කීපයක් නිසා සාමාන්‍යයෙන් පවතින ද්විතීක පොලිපෙප්ටයිඩ් දාමය පුළුල් ලෙස නැමීමෙන් ඒ වගේම එතීමෙන් ඇතිවන්නා වූ මෙන්න මේ වචන ටික නිශ්චිත සුසංහිත කෘත්‍යමය අනන්‍ය වූ ත්‍රිමාන හැඩයට තමයි කියන්නේ ත්‍ෘතීක ව්‍යුහය කියලා. හරිම සරලයි. දැන් කෙනෙක්ට ගැටලුවක් එන්න පුළුවන් මොනවද අර අංශදාම අතර ඇතිවන අර අන්තර්ක්‍රියාවන් නැත්තම් අර විශේෂ බන්ධන මොනවද? එවැනි බන්ධන දරුවනේ ප්‍රධාන වර්ග 4ක් තියෙනවා. මොනවද? පළවෙනිම කෙනා තමයි හයිඩ්‍රජන් බන්ධන. හයිඩ්‍රජන් බන්ධන. ඊළඟට අයනික බන්ධන. අයනික බන්ධන. අලුත් බන්ධන වර්ගයක් ඔබ අහලා නැහැ මීට කලින් ඩයිසල්ෆයිඩ් බන්ධන. මම මේ බන්ධන ටික ඔක්කොම පෙන්නනවා. ඩයිසල්ෆයිඩ් බන්ධන සහ අවසාන වශයෙන් දුර්වල බන්ධන වර්ගයක් තියෙනවා. ඒකට කියන්නේ වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා නැත්තම් ජලබීතික අන්තර්ක්‍රියා. සමහර රසායන විද්‍යා පොතපතේ වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා ගැන කියනකොටම ඉදිරියෙන් දාලා විශේෂණ පදයක් දුර්වල නැත්තම් දුබල කියලා. නමෙන්ම තියෙනවා එයා එච්චර ශක්තිමත් නෑ කියලා. දුබල වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා නැත්තම් දුර්වල වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා කියලයි මෙයාව හඳුන්වන්නේ. ඉතින් එහෙමනම් අපි ඒ බන්ධන වර්ග ටික සටහන් කරගමු. මොනවද මේ බන්ධන වර්ග? හයිඩ්‍රජන් බන්ධන. හයිඩ්‍රජන් බන්ධන. ඊළඟට අයනික බන්ධන. සාමාන්‍ය පෙළ මට්ටමේදී අයනික බන්ධන ගැන ඉගෙන ගත්තනේ ඕගොල්ලන්. අයනික බන්ධන. තුන්වෙනි එක ඩයිසල්ෆයිඩ් බන්ධන. ඩයිසල්ෆයිඩ්. ඩයිසල්ෆයිඩ් බන්ධන සහ මෙන්න අර දුර්වල කෙනා වැන්ඩ වාල්.
වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා හෙවත් වෙන වචනකින් කියනවා ජල බීතික අන්තර්ක්‍රියා. එතකොට තෘතීක ව්‍යුහය කියන්නේ මොකද්ද? ඇමයිනෝ අම්ලවල අංශදාම නැත්නම් ආර් කාණ්ඩ අතර ඇතිවන පහත දැක්වෙන අන්තර්ක්‍රියා. මේ තියෙන අන්තර්ක්‍රියා නිසා සාමාන්‍යයෙන් ද්විතීක පොලිපෙප්ටයිඩ් දාමය පුළුල්ව නැමීමෙන් සහ ඇතීමෙන් ඇතිවන මෙන්න මේ වචන ටික මතක තියාගන්න. නිශ්චිත සුසංහිත අනන්‍ය වූ කෘත්‍යමය හා ත්‍රිමාන හැඩය. නිශ්චිත සුසංහිත අනන්‍ය වූ කෘත්‍යමය සහ ත්‍රිමාන හැඩය තමයි තෘතීක ව්‍යුහය. මාත් එක්ක කියමු. පාඩම් කරගන්න. අමාරු නෑ. ඇමයිනෝ අම්ලවල අංශදාම හෙවත් ආර් කාණ්ඩ අතර ඇතිවන පහත අන්තර්ක්‍රියා නිසා සාමාන්‍යයෙන් ද්විතීක පොලිපෙප්ටයිඩ් දාමය පුළුල්ව නැමීමෙන් සහ ඇතීමෙන් ඇතිවන නිශ්චිත සුසංහිත අනන්‍ය වූ කෘත්‍යමය සහ ත්‍රිමාන හැඩය ප්‍රෝටීනයක තෘතීක ව්‍යුහය ලෙස හඳුන්වන්න පුළුවන්. කොච්චර සරලද? පහත අන්තර්ක්‍රියා කියලා කියන්නේ මෙන්න මේ අන්තර්ක්‍රියා ටික. මොනවද අන්තර්ක්‍රියා? හයිඩ්‍රජන් බන්ධන, අයනික බන්ධන, ඩයිසල්ෆයිඩ් බන්ධන, ඒ වගේම දුබල වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා නැත්නම් ජල බීතික අන්තර්ක්‍රියා. මේ බන්ධන වර්ග හතරෙන් දරුවෝ වඩාත්ම ශක්තිමත් බන්ධන වර්ගය තමයි මේ ඩයිසල්ෆයිඩ්. ඩයිසල්ෆයිඩ් තමයි මේ හතරෙනුත් ශක්තිමත්ම බන්ධන වර්ගය. හරි. මෙන්න මම ඔබට ගෙන ආවා මේ බන්ධන ටික පෙන්වන්න. මේ බන්ධන ටික නිරූපණය කරන්න මම ගෙන ආවා. දැන් මෙතන හයිඩ්‍රජන් බන්ධනය නම් හරි ලේසියිනේ. මේක හයිඩ්‍රජන් බන්ධනයක්. මෙන්න හයිඩ්‍රජන් බන්ධනයක් අපිට මුණ ගැහෙනවා. H බන්ධන කියලා මම දාන්නම්. හයිඩ්‍රජන් බන්ධන. හරි. දරුවනේ ධන ඍණ ආරෝපණයක්ුත් පේනවනේ. බය නැතුව කියන්න පුළුවන් මේ තියෙන්නේ මොකද්ද? මෙතන මේ තියෙන බන්ධනේ. මේ තියෙන්නේ අයනික බන්ධනයක්. අයනික බන්ධනයක්. මේ ඩයිසල්ෆයිඩ් ඩයි කියන්නේ අපි භාවිතා කරන්නේ දෙකක් කියන එකනේ. ඩයිසැකරයිඩ් කියන්නේ සීනි අණු දෙකක්. එහෙනම් ඩයිසල්ෆයිඩ් කියන්නේ සල්ෆර් කාණ්ඩ දෙකක්. ඔබට එක ළඟ ඉන්න සල්ෆර් කාණ්ඩ දෙකක් පේනවද? මේති. එහෙනම් මේ බන්ධනය තමයි මේ ලකුණු කරපු මේ බන්ධනය තමයි ඩයිසල්ෆයිඩ් බන්ධනය කියන්නේ. ඩයිසල්ෆයිඩ්. ඩයිසල්ෆයිඩ් බන්ධනය. මෙන්න ඉතිරි බන්ධනය. මෙන්න මේ බන්ධනය මේක හඳුන්වන්නේ අර වැන්ඩවාල් අන්තර්ක්‍රියා. වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා එහෙම නැත්නම් ජල බීතික අන්තර්ක්‍රියා කියලා හඳුන්වනවා. එයා දුර්වලයි. ගොඩක්ම දුර්වල බන්ධන වර්ගයක්. බලන්න මේ තෘතීක ව්‍යුහය. තෘතීක ව්‍යුහයක් දරන ප්‍රෝටීනයක ස්වභාවය. හරි. පුළුල්ව නැමීමෙන් සහ ඇතීමෙන් තමයි මේ නිර්මාණය වෙන්නේ. හරි. එතකොට නිශ්චිත සුසංහිත අනන්‍ය වූ කෘත්‍යමය හා ත්‍රිමානීය හැඩයක් තමයි මෙතන ලැබිලා තියෙන්නේ. මෙන්න ඒ කොටස් ටික. එහෙනම් දරුවනේ අපිට යොමු වෙන්න පුළුවන් චාතුර්ථ ව්‍යුහයට. චාතුර්ථ ව්‍යුහයට අපි යොමු වෙමු. චාතුර්ථ ව්‍යුහය කියලා අදහස් කරන්නේ මොකද්ද? මෙතෙක් අපි කතා කරගෙන ආපු ගමන් මඟ තුල තනි පොලිපෙප්ටයිඩ් දාමයකට සිදුවන වෙනස් වීම ගැන විතරයි අපි කතා කරේ. දැන් ප්‍රාථමික ව්‍යුහයේදී වෙන්නේ රේඛීය ඇමයිනෝ අම්ලවල අණුපිළිවෙලක් තියෙන්නේ. අනන්‍ය අණුපිළිවෙලක්. ඊට පස්සේ ඒ තනි පොලිපෙප්ටයිඩ් දාමයේ හර හයිඩ්‍රජන් බන්ධන ඇතිවීම මගින් නැවීමෙන් සහ දඟර ගැසීමෙන් ද්විතීක ව්‍යුහය නිර්මාණය වුණා. ඊට පස්සේ ඒ ද්විතීක ව්‍යුහය තවදුරටත් පුළුල්ව නැමීමෙන් සහ ඇතීමෙන් බන්ධන වර්ග හතරක් නිසා පුළුල්ව නැමීමෙන් සහ ඇතීමෙන් නිර්මාණය වුණා ත්‍රිමානීය හැඩයක් දරන තෘතීක ව්‍යුහය. ඔය සියලුම දේවල් උනේ ඔය සියලුම වෙනස්කම් උනේ තනි පොලිපෙප්ටයිඩ් දාමයකට. හැබැයි එතනින් එහාට චාතුර්ථ ව්‍යුහය කියලා අදහස් කරන්නේ දරුවනේ පොලිපෙප්ටයිඩ් දාම දෙකක් හෝ ඊට වඩා වැඩි ගණනක් සම්බන්ධ වෙලා හැදෙන ප්‍රෝටීන වර්ග. පොලිපෙප්ටයිඩ් දාම දෙකක් හෝ ඊට වඩා වැඩි ගණනක් එකතු වෙලා හැදෙනවා නම් ප්‍රෝටීන ඒ අයට තියෙන්නේ චාතුර්ථ ව්‍යුහය. හරිම ලේසි. එක් කෘත්‍යාත්මක ප්‍රෝටීනයක් සෑදීමට පොලිපෙප්ටයිඩ් දාම දෙකක් හෝ කීපයක් එක් වෙනවා. දැක්කද? යම්කිසි කාර්යභාරයක් ඉටු කරන ප්‍රෝටීනයක් නිර්මාණය කරන්න
පොලිපෙප්ටයිඩ් දාම දෙකක් හෝ ඊට වඩා වැඩි ගණනක් එක් වෙලා හැදෙන ව්‍යුහය තමයි චාතුර්ථ ව්‍යුහය කියන්නේ. හරි? එතකොට එහි ඇති එකිනෙකට වෙන් වූ දාම ප්‍රෝටීන උපේකක ලෙස හඳුන්වයි. දැන් මේ තියෙන පොලිපෙප්ටයිඩ් දාම දෙකක් හෝ ඊට වඩා වැඩි ගණනක් එකතු වෙන්න ඕනේ. මෙවැනි එක් එක් දාමයක් හඳුන්වන්නේ ප්‍රෝටීන උපේකකයක් කියලා. ප්‍රෝටීන උපේකකයක්. එකිනෙකින් වෙන් වෙච්ච පොලිපෙප්ටයිඩ් දාම හඳුන්වන්නේ ප්‍රෝටීන උපේකක. හරි? එතකොට දැන් යම්කිසි ප්‍රෝටීනයක් හදන්න පොලිපෙප්ටයිඩ් දාම 4ක් ඉන්නවා නම් එතන ප්‍රෝටීන උපේකක 4ක් ඉන්නවා. මේ උපේකක 4 අතර ඇති වෙනවා විශේෂ බන්ධන වර්ග දෙකක්. ඒ බන්ධන වර්ග දෙක නිසා තමයි මේ ප්‍රෝටීන උපේකක 4ක් කියන්නේ මම ගත්ත උදාහරණයට අනුව ඒ 4 එකට සම්බන්ධ වෙලා තියෙන්නේ. ඒ බන්ධන ගැනයි දැන් අපි කියන්නේ. එහි ඇති එකිනෙකට වෙන් වූ දාම ප්‍රෝටීන උපේකක ලෙස හඳුන්වයි. හිස්තැනක් හා හිස්තැනක් මගින් ඒවා එකිනෙක බැඳ තබා ගනී. මොනවද මේ? ඒ තමයි අන්තර් අනුක ආකර්ෂණ හා අන්තක් අනුක ආකර්ෂණ. මෙන්න මේ පද දෙක හොඳට මතක තියාගන්න. අන්තර් අනුක ආකර්ෂණ සහ අන්තක් අනුක ආකර්ෂණ කියලා බැඳීම් දෙකකින් බන්ධන වර්ග දෙකකින් තමයි මේ වෙන වෙනම වෙන් වෙලා ඉන්න ප්‍රෝටීන උපේකක නැත්තම් පොලිපෙප්ටයිඩ් දාම එකිනෙකට සම්බන්ධ කරලා චාතුර්ථ ව්‍යුහය නිර්මාණය කරන්නේ. දැන් චාතුර්ථ ව්‍යුහයට උදාහරණ ප්‍රෝටීන මොනවද? චාතුර්ථ ව්‍යුහයට උදාහරණ ප්‍රෝටීන විදිහට දෙන්නෙක් ඉන්නවා. එක්කෙනෙක් හිමොග්ලොබින්, අනිත් එක්කෙනා කොලෙජන්. හිමොග්ලොබින් සහ කොලෙජන්. අපි කලින් අවස්ථාවේදී තෘතීක ව්‍යුහය ගැන සඳහන් කරා. එතරම්දි තෘතීක ව්‍යුහයට අදාළ නිදර්ශනාත්මක ප්‍රෝටීන ගැන සඳහන් කරේ නැහැ. අපිට මෙන්න මෙතනින් ඒ දේවල් මතක් කරන්න පුළුවන්. තෘතීක ව්‍යුහයට අදාළ නිදසුන් මොනවද කියලා දැනගන්නත් ඕනේ ඔබ. එකක් තමයි දරුවෝ බොහෝ එන්සයිම තෘතීක ව්‍යුහයට අදාළ නිදසුන් ප්‍රෝටීන. හැම එන්සයිමෙම නෙමෙයි, නමුත් බොහෝමයක් බහුතරයක් එන්සයිම තෘතීක ව්‍යුහයේ දරන ප්‍රෝටීන. ඒ වගේම ඇල්බියුමින් කියන්නේ බිත්තර සුදු මදේ තුල දකින්න ලැබෙන ඇල්බියුමින් එයා තෘතීක ව්‍යුහයක් දරන ප්‍රෝටීනයක්. ඒ වගේම මයොග්ලොබින් කියන ප්‍රෝටීනයත් තෘතීක ව්‍යුහය දරනවා. අපි මේ දෙන්නවත් මෙතනින් ලියනවා. එක්කෙනෙක් ඇල්බියුමින්, ඒ වගේම මයොග්ලොබින්. මේ තමයි උදාහරණ තෘතීක ව්‍යුහය දරන ප්‍රෝටීන වලට. බොහෝ එන්සයිම් ඉන්නවා, ඇල්බියුමින් ඉන්නවා, මයොග්ලොබින් අපිට හඳුන්වන්න පුළුවන්. දරුවනේ මෙන්න චාතුර්ථ ව්‍යුහයට හොඳ රූප සටහනක් මම තෝරගත්තා. මේ තියෙන ඇත්තටම හිමොග්ලොබින් අණුව. මේ හිමොග්ලොබින් අණුවේ අපිට දකින්න ලැබෙනවා මේක නිර්මාණය වෙලා තියෙන්නේ ප්‍රෝටීන උපේකක නැත්තම් පොලිපෙප්ටයිඩ් දාම කීයකින්ද? 4කින් නෙමෙයි. 1යි 2යි 3යි 4යි. ඒවා එකිනෙක සම්බන්ධ වෙන්නේ අර බන්ධන වර්ග වලින්. අන්තක් අනුක ආකර්ෂණ සහ අන්තර් අනුක ආකර්ෂණ වලින්. දැන් මෙතන විශේෂත්වය තමයි මේ හිමොග්ලොබින් වල ඔබට පේනවා නම් මේ යකඩ පරමාණු, ඒ කියන්නේ Fe2+ අයන දකින්නත් පුළුවන්. හරි. ඉතින් හිමොග්ලොබින් කියන්නේ චාතුර්ථ ව්‍යුහය දරන හොඳම ප්‍රෝටීනයක්. මීට අමතරව කොලෙජනුත් අපිට සලකන්න පුළුවන්. කොලෙජන්වත් සලකන්න පුළුවන්. හරි. දරුවනේ ප්‍රෝටීන පිළිබඳ සාකච්ඡාවේ ඊළඟට එන මාතෘකාව තමයි ප්‍රෝටීන දුස්සභාවීකරණය. මේක පැරණි පොත්පත්වල ප්‍රෝටීන අස්වාභාවීකරණය ලෙසත් සඳහන් වෙනවා. ඔබට පසුගිය විභාග ප්‍රශ්න කරද්දී ප්‍රෝටීන අස්වාභාවීකරණය කියලා පදයක් මුණ ගැහුණොත් ඒ කියන්නේ මේ දුස්සභාවීකරණය ගැනම තමයි. මොකද්ද මේ ප්‍රෝටීන දුස්සභාවීකරණය කියන්නේ? මේකේ අර්ථ දැක්වීම පාඩම් කරගන්න අවශ්‍යයි. දරුවනේ ප්‍රෝටීනයක තියෙන හැම බන්ධනයක්ම ඉතා ශක්තිමත් බන්ධනද නැහැ. හරිම දුර්වල අය ඉන්නවා. එක්කෙනෙක් කියන්න උදාහරණයකට මොකද්ද? ඇයි දුබල වැන්ඩවාල්ස් අන්තර්ක්‍රියා? ඇයි හයිඩ්‍රජන් බන්ධන? මේවා මොහොතින් මොහොත කැඩෙනවා. හයිඩ්‍රජන් බන්ධන කැඩෙනවා නැවත සකස් වෙනවා කියලා අපි ජලය පාඩමේදීත් කිව්වනේ. හරි. ඉතින් ඒ නිසා මේ ප්‍රෝටීනයක තියෙන දුර්වල රසායනික බන්ධන සහ අන්තර්ක්‍රියා මේවා වෙනස් වෙන්න පුළුවන්. මේවා බිඳ වැටෙන්න පුළුවන්. මේවා වෙනස් වීම නිසා
ඒ ප්‍රෝටීනයට අනන්‍ය වෙච්ච නැත්නම් ඒ ප්‍රෝටීනයට විශිෂ්ට වෙච්ච රසායනික ත්‍රිමාණීය හැඩයක් තියෙනවනේ. අන්නේ හැඩය මේ බන්ධන බිඳ වැටීමත් සමග හැඩය වෙනස් වෙන්න පුළුවන්. දැන් මෙහෙම බන්ධන ටික බැඳිලා ඉන්නවා. හැබැයි බන්ධන ටික ටික විනාශ වෙද්දි බිඳ වැටෙද්දි මේ හැඩය වෙනස් වෙන්න පුළුවන්. අන්නේ හැඩය නැති වෙලා යනවට කියන නම තමයි දුස්සභාවීකරණය. හරිම ලේසි. ප්‍රෝටීනයක තියෙන දුර්වල රසායනික බන්ධනයි අන්තර්ක්‍රියායි වෙනස් වෙලා කියන්නේ බිඳ වැටිලා. ඒක නිසා ඒ ප්‍රෝටීනයේ තියෙන විශිෂ්ට රසායනික ත්‍රිමාණ හැඩය ඒක නැති වී යාම තමයි දුස්සභාවීකරණය කියන්නේ. හරි ලේසි දරුවෝ. පාඩම් කරමු මාත් එක්ක. ප්‍රෝටීනයක ඇති දුර්වල රසායනික බන්ධන සහ අන්තර්ක්‍රියා වෙනස් වීමෙන් ප්‍රෝටීනයක වූ විශිෂ්ට රසායනික ත්‍රිමාණ හැඩය නැතිවීම. විශිෂ්ට රසායනික ත්‍රිමාණ හැඩය නැතිවීම තමයි දුස්සභාවීකරණය කියන්නේ. කෙනෙක් අහන්න පුළුවන් දුස්සභාවීකරණය වෙන්නේ මොන සාධකද? මොන කාරක නිසාද දුස්සභාවීකරණය වෙන්නේ? අන්න ඒ ටික තමයි අපි දැන් කතා කරන්නේ. දරුවනේ දුස්සභාවීකරණය වෙන්න බලපාන කාරක වර්ග 4කට බෙදලා තියෙනවා විෂය නිර්දේශය තුල. එකක් තමයි අධික උෂ්ණත්වය නැත්නම් ඉහළ උෂ්ණත්වය සහ අධිශක්ති විකිරණ. හරි? ඉහළ උෂ්ණත්වය. මේක බලපානවා. ඉහළ උෂ්ණත්ව තත්ත්වයන් බලපානවා. අධිශක්ති විකිරණ විශාල ශක්තියක් මුදා හරින කිරණ වර්ග තියෙනවනේ. ඒව බලපානවා. එතකොට ඉහළ උෂ්ණත්වයකදී අධිශක්ති විකිරණ මගින් මේ දුර්වල රසායනික බන්ධන සහ අන්තර්ක්‍රියා බිඳ වැටෙන්න පුළුවන්. දෙවැනි එක තමයි ප්‍රබල අම්ල, ප්‍රබල භස්ම සහ ඉහළ ලවණ සාන්ද්‍රණ. නැත්නම් අධික ලවණ සාන්ද්‍රණ. ප්‍රබල අම්ල, ප්‍රබල භස්ම හා අධික ලවණ සාන්ද්‍රණ. අපි යම්කිසි ප්‍රෝටීනයක් ප්‍රබල ආම්ලික මාධ්‍යයකට ඇතුල් කරොත්, ප්‍රබල භාෂ්මික මාධ්‍යයකට ඇතුල් කරොත්, එහෙම නැත්නම් අධික නැත්නම් ලවණාධික පරිසරයකට එකතු කරොත් අනිවාර්යයෙන්ම ඒ ප්‍රෝටීනයේ තියෙන දුර්වල රසායනික බන්ධන වහාම විනාශ වෙලා බිඳ වැටලා යනවා. ඊළඟ බලපෑම කරන්න පුළුවන් කාණ්ඩය තමයි විශේෂම පිළිකා ඇති කරන්නත් ලොකු බලපෑමක් තියෙන කෙනෙක් බැරලෝහ භයානකම කාණ්ඩයක්. බැරලෝහ වලට පුළුවන් ප්‍රෝටීන වල තියෙන දුර්වල රසායනික බන්ධන අන්තර්ක්‍රියා කඩලා බිඳලා දාන්න පුළුවන්. අන්තිම කාණ්ඩය තමයි කාබනික ද්‍රාවක සහ ශාලක. කාබනික ද්‍රාවක සහ ශාලක. කාබනික ද්‍රාවක සහ ශාලක තමයි අවසානම බලපෑම ඇති කරන කාරක වර්ගය. හරි. සාරාංශයකට එන්න මෙතන මොකද්ද ප්‍රෝටීන දුස්සභාවීකරණය කියන්නේ? ප්‍රෝටීන දුස්සභාවීකරණය කියලා අදහස් කරන්නේ දරුවනේ ප්‍රෝටීනයක පවතින දුර්වල රසායනික බන්ධන සහ අන්තර්ක්‍රියා වෙනස් වීමෙන් ප්‍රෝටීනයක වූ විශිෂ්ට රසායනික ත්‍රිමාණ හැඩය නැති වී යාම තමයි දුස්සභාවීකරණය කියන්නේ. මේකට බලපාන ප්‍රධාන කාරක 4ක් ඉන්නවා. ඉහළ උෂ්ණත්ව සහ අධිශක්ති විකිරණ, ප්‍රබල අම්ල භස්ම සහ ඉහළ නැත්නම් අධික ලවණ සාන්ද්‍රණ, ඒ වගේම තුන්වෙනි එක බැරලෝහ, හතරවෙනි එක තමයි කාබනික ද්‍රාවක සහ ශාලක. කාබනික ද්‍රාවක සහ ශාලක. මේව බලපානවා ප්‍රෝටීනයක දුස්සභාවීකරණය සඳහා. දරුවනේ එහෙමනම් දැන් අපි ප්‍රෝටීන වල ජෛවීය කෘත්‍යයන් මොනවද කියලා හඳුනා ගමු. මේ බලන්න. අපිට වගුවක් ලැබිලා තියෙනවා ප්‍රෝටීන වර්ගය උදාහරණය සහ ඉටු කරන කෘත්‍ය සම්පූර්ණ කරන්න. ඉතින් මාත් එක්කම මේ දරුවන්ටත් පුළුවන් මේක පාඩම් කරමින් සම්පූර්ණ කරන්න. මම පළවෙනි ප්‍රෝටීන වර්ගයේ විදිහට සලකනවා උත්ප්‍රේරක ප්‍රෝටීන. උත්ප්‍රේරක ප්‍රෝටීන. දරුවනේ උත්ප්‍රේරක ප්‍රෝටීන වලට ගොඩක් වෙලාවට එන්නේ එන්සයිම්. උත්ප්‍රේරක කියලා අපි අදහස් කරන්නේ බොහොමයක් එන්සයිම්. එතකොට උත්ප්‍රේරක ප්‍රෝටීන වලට අපිට උදාහරණ දෙකක් ගන්න පුළුවන්. අපි පෙප්සීන් ඒ වගේම ඇමයිලේස් වගේ උදාහරණ ගමු. තව ඕන තරම් ලියන්න පුළුවන්. විෂය නිර්දේශය තුල සඳහන් වෙන ප්‍රධානම දෙන්නෙක් තමයි මම මේ ලිව්වේ. ඇමයිලේස් සහ පෙප්සින්. මේ දෙන්නගෙන්ම කරන පොදු කාර්යයක් තමයි ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කිරීම. ඒක මම මෙතනින් ලියනවා. ජෛව රසායනික
ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය ප්‍රේරණය කිරීම ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරන දායක වෙනවා. මම ඊළඟ ප්‍රෝටීන වර්ගයට යන්න කැමති ඒ තමයි ව්‍යුහමය ප්‍රෝටීන. යම් යම් කොටස් නිර්මාණය කරන්න දායක වෙන ප්‍රෝටීන. අපි එහෙමනම් ඊළඟට ගමු ව්‍යුහමය ප්‍රෝටීන. ව්‍යුහමය ප්‍රෝටීන. ද ව්‍යුහමය ප්‍රෝටීන දෙකක් උදාහරණ විදිහට ගන්න පුළුවන්. සිලබස් එකේ අපිට දකින්න ලැබෙනවා එක්කෙනෙක් කෙරටින් අනිත් එක්කෙනා කොලෙජන්. ඒ දෙන්නා වෙන වෙනම කෘත්‍යයන් මම ලියන්නයි උත්සාහ කරන්නේ. එක්කෙනෙක් කෙරටින්. කෙරටින්. මෙතන අපි වෙන් කරගමු එහෙම. අනිත් එක්කෙනා කොලෙජන්. කොලෙජන්. කෙරටින් මොනවද කරන්නේ? දැන් විශේෂයෙන්ම කෙරටින් අපිට දකින්න ලැබෙන්නේ හිසකෙස්වල, සමේ, ඒ වගේම නියපොතුවල, දැන් සතුන්ගේ අංවල මේ වගේ ස්ථානවල දකින්න ලැබෙන්නේ කෙරටින්. කෙරටින් ප්‍රෝටීනය ජල අපාරගම්‍ය ව්‍යුහයක් විදිහට ක්‍රියා කරන නිසා වියලීමෙන් ආරක්ෂා කරනවා. නැත්නම් වියලීමේ වළැක්වීමට දායක වෙනවා. නැත්නම් වියලීමෙන් ආරක්ෂා කරනවා. කොලෙජන් ශක්තිමත් බව සහ සන්ධාරණය ඇති කරන්න දායක වෙන ප්‍රෝටීන වර්ගයක්. හරි. අපි මේ කෘත්‍යයන් දෙක ලියමු. කෙරටින් වියලීමෙන් ආරක්ෂා කරයි. කොලෙජන් ශක්තිමත් බව හා සන්ධාරණය ලබා දේ. ඊළඟට තුන්වෙනි ප්‍රෝටීන වර්ගයේ සංචිත ප්‍රෝටීන. සංචිත ප්‍රෝටීන. දැන් මේ සංචිත ප්‍රෝටීන වලින් කරන්නේ ආහාරවල සංචිත වීමක්, ගබඩා වීමක් සිද්ධ වෙන්නේ. මෙතෙන්ටත් අපිට උදාහරණ දෙකක් ගන්න පුළුවන්. එකක් තමයි ඕවැල්බියුමින්, අනිත් එක කේසීන්. බලමු. එක්කෙනෙක් ඕවැල්බියුමින්. ඕවැල්බියුමින් අනිත් එක්කෙනා කේසීන්. දැන් ඕවැල්බියුමින් දකින්න ලැබෙන්නේ බිත්තරවල. බිත්තරවල සංචිත ප්‍රෝටීනය තමයි ඕවැල්බියුමින්. කේසීන් කියන්නේ මව් කිරිවල නැත්නම් කිරිවල සංචිත ප්‍රෝටීනය. අපි ලියමු මෙතන බිත්තරවල සංචිත වීම, කිරිවල සංචිත වීම. හරි. හතරවෙනි ප්‍රෝටීන වර්ගයට මම ලියන්න කැමති පරිවාහක ප්‍රෝටීන. මේ පරිවාහක ප්‍රෝටීන වලින් කරන්නේ යම් යම් ද්‍රව්‍යයන් දේහය තුල විශේෂයෙන්ම රුධිරය තුලින් පරිවහනය කරනවා. බලන්න පරිවාහක ප්‍රෝටීන. මෙතනත් උදාහරණ දෙකක් අපිට ගන්න පුළුවන්. එකක් තමයි අපි දන්න කියන ප්‍රසිද්ධම කෙනෙක්. අපි ප්‍රෝටීන වල ව්‍යුහ මට්ටම් ගැන කතා කරද්දිත් කියුණා හිමොග්ලොබින් එක්කෙනෙක්, අනිත් එක නම් මස්තු ඇල්බියුමින්. මේ බලන්න හිමොග්ලොබින්. හිමොග්ලොබින්ගේ කාර්යභාරය තමයි රුධිරය තුල O2 සහ CO2 පරිවහනය කිරීම. ඒක අපිට ලියන්න පුළුවන්. රුධිරය තුලින් O2 හා CO2 පරිවහනය. ඊළඟට අපිට ගන්න පුළුවන් මස්තු ඇල්බියුමින්. මස්තු ඇල්බියුමින්. මේ මස්තු ඇල්බියුමින් වල කාර්යභාරය තමයි මේද අම්ල පරිවහනය කිරීම. මේද අම්ල පරිවහනය කිරීම. මේද අම්ල පරිවහනය කිරීම. හරි. ඊළඟට අපිට සලකන්න පුළුවන් දරුවනේ හෝමෝන විදිහට හැසිරෙන ප්‍රෝටීන වර්ගක් තියෙනවා.
ඒවා හෝමෝනමය ප්‍රෝටීන කියලා කියන්නේ. උදාහරණයකට අපිට ගන්න පුළුවන් දෙන්නෙක් ඉන්නවා. හෝමෝන. මේ දෙන්නම ඉතාම වැදගත් දේහේ එක්කෙනෙක් ඉන්සියුලින් අනිත් එක්කෙනා ග්ලූකගන්. ඉන්සියුලින් සහ ග්ලූකගන්. දැන් මේ දෙන්නටම පොදුවේ කියන්න පුළුවන් මේ දෙන්නම ඇත්තටම දායක වෙන්නේ රුධිරේ ග්ලූකෝස් මට්ටම යාමනය කරන්න. රුධිරේ ග්ලූකෝස් මට්ටම යාමනය කරන්න තමයි මේ හෝමෝන දෙකම දායක වෙන්නේ. හරි අපි ඒක ලියමු. රුධිරයේ ග්ලූකෝස් මට්ටම යාමනය කිරීම. රුධිරයේ ග්ලූකෝස් මට්ටම යාමනය කරන්න තමයි දායක වෙන්නේ. පැහැදිලිද? හරි. ඊළඟට අපිට සාකච්ඡා කරන්න පුළුවන් ඊළඟ ප්‍රෝටීන වර්ගය තමයි සංකෝචක ප්‍රෝටීන නැත්නම් මේවටම කියනවා චාලක ප්‍රෝටීන කියලත්. මේකට උදාහරණ තමයි ඇක්ටින් මයෝසින් කියන ප්‍රෝටීන. සංකෝචක ප්‍රෝටීන කියන්නත් පුළුවන් නැත්නම් චාලක ප්‍රෝටීන කියන්නත් පුළුවන්. චාලක ප්‍රෝටීන කියන්නත් පුළුවන්. උදාහරණ ඇක්ටින් මයෝසින්. තර මේගොල්ලන්ගේ කාර්යභාරය තමයි පේශි සංකෝචනයට දායක වෙන එක. නැත්නම් පේශි තන්තු වල සංකෝචනයට දායක වීම. පේශි තන්තු සංකෝචනය. අවසාන වශයෙන් තව එක ප්‍රෝටීන වර්ගයක් අපිට සාකච්ඡා කරන්න පුළුවන්. ඒ තමයි ආරක්ෂක ප්‍රෝටීන. ආරක්ෂක ප්‍රෝටීන. මේකට උදාහරණයට ගන්න ප්‍රෝටීනය තමයි ඉමියුනෝග්ලොබියුලින් ප්‍රෝටීන හෙවත් ප්‍රතිදේහ. ඉමියුනෝග්ලොබියුලින් ප්‍රතිදේහ කියනෙත් මේගොල්ලන්ටමයි. මොනවද මේගොල්ලන් කරන්නේ? මේ ඉමියුනෝග්ලොබියුලින් ප්‍රෝටීන වලින් කරන්නේ ආගන්තුක දේහ ඉවත් කරන එක. ආගන්තුක දේහ ඉවත් කරනවා. අපි ලියමු එක. ආගන්තුක දේහ ඉවත් කරයි. ඒක තමයි කරන්නේ. එතකොට දරුවනේ මෙන්න මේ වගුව තමයි ඔබ දැනගත යුතු යන්නේ ප්‍රෝටීන වල කෘත්‍යයන් වලට අදාළව. අපි එකපාරක් මතක් කරමු. උත්ප්‍රේරක ප්‍රෝටීන. උත්ප්‍රේරක ප්‍රෝටීන විදිහට උදාහරණ වලට ගන්නේ පෙප්සින්, ඇමයිලේස්. පෙප්සින් සහ ඇමයිලේස් තමයි අපි ගන්නෙ. එතකොට මේ උත්ප්‍රේරක ප්‍රෝටීන වලින් කරන්නේ මොකද්ද? ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කිරීම. දෙවනි ප්‍රෝටීන වර්ගය ව්‍යුහමය ප්‍රෝටීන. ව්‍යුහමය ප්‍රෝටීන වලට උදාහරණ වලට කෙරටින්, කොලජන් අපි යොදාගත්තා. කෙරටින් වියලීමෙන් ආරක්ෂා කරද්දී කොලජන් ශක්තිමත් බව සහ සන්ධාරණය ඇති කරන්න දායක වෙනවා. ශක්තිමත් බව සහ සන්ධාරණය ඇති කරන්න දායක වෙනවා. තුන්වෙනි ප්‍රෝටීන වර්ගය සංචිත ප්‍රෝටීන. සංචිත ප්‍රෝටීන වලට අපි උදාහරණ වලට ගත්තා ඕවැල්බියුමින් සහ කේසීන්. ඕවැල්බියුමින් බිත්තරවල සංචිත ප්‍රෝටීන ලෙස ක්‍රියා කරද්දී කේසීන් කිරිවල සංචිත ප්‍රෝටීන විදිහට ක්‍රියා කරනවා. හතරවෙනි ප්‍රෝටීන වර්ගය පරිවාහක ප්‍රෝටීන. මෙතනදී උදාහරණ වලට හිමොග්ලොබින් සහ මස්තු ඇල්බියුමින් යොදාගත්තා. හිමොග්ලොබින් රුධිරය තුලින් ඔක්සිජන් සහ කාබන් ඩයොක්සයිඩ් පරිවහනය කරද්දී මස්තු ඇල්බියුමින් මේද අම්ල පරිවහනයට දායක වෙනවා. පස්වෙනි ප්‍රෝටීන වර්ගය තමයි හෝමෝන. දැන් ඉන්සියුලින් ග්ලූකගන් තමයි හොඳම උදාහරණ. මේ හෝමෝන දෙකම රුධිරයේ ග්ලූකෝස් මට්ටම යාමනය කරන්න දායක වෙනවා. යාමනය කියන්නේ අඩු නම් වැඩි කරන්නත්, වැඩි නම් අඩු කරන්නත් දායක වෙනවා. හයවෙනි උදාහරණයට අපි ගත්තේ හයවෙනි ප්‍රෝටීන වර්ගයට ගත්තේ සංකෝචක හේවත් චාලක ප්‍රෝටීන. මේකට උදාහරණ ඇක්ටින්, මයෝසින්. මේ ප්‍රෝටීන වලින් කරන්නේ පේශි තන්තු සංකෝචනය කිරීමට දායක වෙනවා. පේශි තන්තු සංකෝචනය කරන්න දායක වෙනවා. අවසානම ප්‍රෝටීන වර්ගය තමයි දරුවනේ ආරක්ෂක ප්‍රෝටීන. මේ ආරක්ෂක ප්‍රෝටීන වලට උදාහරණ තමයි ඉමියුනෝග්ලොබියුලින් ප්‍රෝටීන. මේ ඉමියුනෝග්ලොබියුලින් ප්‍රෝටීන කියන්නේ ප්‍රතිදේහ වලටමයි. ඒ ප්‍රෝටීන දායක වෙන්නේ මොනවටද? විශේෂම ආගන්තුක දේහයන් ඉවත් කිරීම සඳහා. ආගන්තුක ද්‍රව්‍ය, ආගන්තුක දේහයන් ඉවත් කිරීම සඳහා.
පැහැදිලි හරි ඒමනං දැන් අපි ප්‍රෝටීනවල සියලුම සිද්ධාන්තමය කරුණු මේ වෙනකොට ඉගෙනගෙන ඉවරයි එනිසා අපිට පුළුවන් දැන් අපේ සුපුරුදු පරිදි කෙටි ප්‍රශ්නාවලියට යොමුවෙන් අපි බලමු මොනවද අද අපි කතා කරන්න තියෙන ප්‍රශ්න කියලා ඇමයිනෝ අම්ලයක් ඇඳ මූලික කොටස් නම් කරන්න හරි ලේසිනේ දරුවෝ මේ බලන්න ඇමයිනෝ අම්ලයක තියෙනවා NH2 කාණ්ඩයක් අපි කියන්නේ ඒකට ඇමයිනෝ කාණ්ඩය කියලා මධ්‍ය කාබන් පරමාණුවක් තියෙනවා හරි මධ්‍ය කාබන් පරමාණුවක් තියෙනවා ඒ වගේම කාබොක්සිල් අම්ල කාණ්ඩයක් තියෙනවා විචල්්‍ය ආර් කාණ්ඩයක් තියෙනවා හයිඩ්‍රජන් පරමාණුවක් තියෙනවා දැන් මේ කොටස් නම් කරන්න කියනවා මෙන්න මේ කොටසට කියන්නේ ඇමයිනෝ කාණ්ඩය ඇමයිනෝ කාණ්ඩය මේ කොටසට කියන්නේ කාබොක්සිල් අම්ල කාණ්ඩය කාබොක්සිල් අම්ල කාණ්ඩය මේක හයිඩ්‍රජන් පරමාණුවනේ ඒකත් ලකුණු කරන්න වෙනවා හයිඩ්‍රජන් පරමාණුව සා මේක ඇල්කිල් කාණ්ඩය මේක තමයි අංශදාමය ඇල්කිල් නැත්නම් ඇල්කයිල් කාණ්ඩය හරි අර මැද ඉන්නේ මධ්‍ය කාබන් පරමාණු හරි එහෙනම් අපි ඊළඟ ප්‍රශ්නෙට යමු පෙප්ටයිඩ් බන්ධනයක් කියන කුමක්ද හරිම ලේසියිනේ ඇමයිනෝ අම්ල අණු දෙකක් සංගණන ප්‍රතික්‍රියාවකට ලක්වීමේදී ඒ ඇමයිනෝ අම්ල අණු දෙකෙන්ම ජල අණුවක් නිදහස් කරමින් ඒවා අතර ඇතිවන බන්ධනය තමයි පෙප්ටයිඩ් බන්ධනයක් කියන්නේ අපි ඒක ලියමු මේ බලන්න ඇමයිනෝ අම්ල අණු දෙකක් සංගණන ප්‍රතික්‍රියාවකට ලක්වීමේදී එම අණු දෙකෙන්ම ජල අණුවක් නිදහස් කරමින් එම අණු අතර ඇතිවන බන්ධනය එම අණු අතර ඇතිවන බන්ධනය තමයි පෙප්ටයිඩ් බන්ධනයක් කියන්නේ ඇමයිනෝ අම්ල අණු දෙකක් සංගණන ප්‍රතික්‍රියාවට ලක්වීමේදී එම අණු දෙකෙන්ම ජල අණුවක් නිදහස් කරමින් ඒ අණු දෙක අතර ඇතිවන බන්ධනය තමයි පෙප්ටයිඩ් බන්ධනයක් කියලා කියන්නේ ඊළඟ ප්‍රශ්නෙට යමු අන්න අපිට කරන්න වැඩක් තියෙනවා ඩයිපෙප්ටයිඩයක් සෑදෙන ආකාරය ඇඳ දක්වන්න දරුවනේ ඩයිපෙප්ටයිඩයක් හැදෙන්නේ ඇමයිනෝ අම්ල අණු දෙකක් පෙප්ටයිඩ් බන්ධනයකින් බැඳුනම ඉතින් අපිට කැමති ඇමයිනෝ අම්ල අණු දෙකක් ලියන්න පුළුවන් අපි සාම්ප්‍රදායිකව ලියමුකෝ සාමාන්‍ය විදිහටම එක ඇමයිනෝ අම්ලයක් තියෙනවා මෙන්න NH2 කාණ්ඩය මධ්‍ය C පරමාණුව R කාණ්ඩය H පරමාණුව කාබොක්සිල් කාණ්ඩය විහිදුවල ලියන්නම් මෙන්න මේ විදිහට ද යාබද ඇමයිනෝ අම්ලය එතන ඇමයිනෝ කාණ්ඩේ H එකක් මම එළියට අරගන්නවා මෙන්න මෙහෙම ලියනවා NH C R H C දිත්ත බන්ධන O OH හරි දැන් අපි දන්නවා මෙතනදී එක ඇමයිනෝ අම්ලයක කාබොක්සිල් කාණ්ඩේ OH කොටසකුත් අනෙක් ඇමයිනෝ අම්ලයේ ඇමීන් කාණ්ඩේ නැත්නම් ඇමයිනෝ කාණ්ඩේ H පරමාණුකුත් අතර තමයි මේ ජල අණුවක් නිර්මාණය වෙලා ඒ ජල අණුව මෙන්න ඉවත් වෙලා යනවා මෙන්න ඒ ජලය H2O ජල අණුවක් ඉවත් වෙනවා එතෙන්දී ප්‍රතිඵල වෙන සංයෝගය අපි බලමු අර විදිහටම පාටවල් ඇසුරෙන් ලියමු NH2 C R
H C දිත්ව බන්ධන O. OH දාන්න බෑ මොකද OH ගැලවුණා. ඒ වගේම අනික් සංයෝගය ගත්තොත් ඒ සංයෝගේ NH C R H C දිත්ව බන්ධන O OH. දැන් අපිට පේනවා දරුවනේ මේ කාබන්ට එක බන්ධනයක අඩුවක් තියෙනවා. මේ නයිට්‍රජන්ට එක බන්ධනයක අඩුවක් තියෙනවා. නයිට්‍රජන්ට බන්ධන 3ක් තියෙනවා. එකක් කාබන් එක්ක, එකක් හයිඩ්‍රජන් එක්ක, එක බන්ධනයක අඩුවක් තියෙනවා. ඉතින් ඒ නිසා මේ දෙන්න අතර ඇති වෙනවා ඒ බන්ධනය. මේ ඇති වෙන්නේ. මෙන්න මේ බන්ධනයට තමයි අපි කියන්නේ පෙප්ටයිඩ් බන්ධනයක් කියලා. පෙප්ටයිඩ් බන්ධනයක්. මේ පෙප්ටයිඩ් බන්ධන ඇතිවීම නිසා ලැබෙන මේ ව්‍යුහයට තමයි කියන්නේ ඩයිපෙප්ටයිඩයක් කියලා. ඔන්න ඩයිපෙප්ටයිඩයක්. පැහැදිලිද? එමනම් ඩයිපෙප්ටයිඩයක් සෑදෙන ආකාරය අපි මේ විදිහට ඇඳලා දක්වලා තියෙන්නේ. ඊළඟ ප්‍රශ්නෙට යමු. ප්‍රෝටීන වල ව්‍යුහ මට්ටම් මොනවද? දරුවනේ ප්‍රෝටීන වල ව්‍යුහ මට්ටම් 4ක් තියෙනවා. ප්‍රාථමික ව්‍යුහය, ද්විතීක ව්‍යුහය, තෘතීක ව්‍යුහය සහ චාතුර්ථ ව්‍යුහය. අපි ඒ ටික ලියමු. කමා දාන්න නැතුව සම්පූර්ණයෙන් ලියන්න ඕනේ. හරි? ප්‍රාථමික ව්‍යුහය, ද්විතීක ව්‍යුහය, තෘතීක ව්‍යුහය, චාතුර්ථ ව්‍යුහය. ඔන්න ව්‍යුහයන් 4ක් තියෙනවා. ප්‍රාථමික ව්‍යුහය, ද්විතීක ව්‍යුහය, තෘතීක ව්‍යුහය සහ චාතුර්ථ ව්‍යුහය. ප්‍රෝටීනයක තෘතීක ව්‍යුහය සෑදීමට දායක වන අන්තර්ක්‍රියා මොනවද? දරුවනේ අන්තර්ක්‍රියා 4ක් තියෙනවා. හයිඩ්‍රජන් බන්ධන, අයනික බන්ධන, ඩයිසල්ෆයිඩ් බන්ධන සහ වැන් ඩර් වාල්ස් අන්තර්ක්‍රියා. නැත්නම් ජල බීතික අන්තර්ක්‍රියා. අපි ලියමු. හයිඩ්‍රජන් බන්ධන. ඊළාට අයනික බන්ධන. ඩයිසල්ෆයිඩ් බන්ධන. ඩයිසල්ෆයිඩ් බන්ධන සහ වැන් ඩර් වාල්ස් අන්තර්ක්‍රියා. ඒකටම කියනවා තව නමක් ජල බීතික අන්තර්ක්‍රියා. ජල බීතික අන්තර්ක්‍රියා. හරිනේ. ඊළඟ ප්‍රශ්නෙට ප්‍රෝටීන දුස්සභාවීකරණය යනු කුමක්ද? දරුවනේ ප්‍රෝටීනයක තියෙන දුර්වල රසායනික බන්ධන සහ අන්තර්ක්‍රියා වෙනස් වීමෙන් ප්‍රෝටීනයකු විශිෂ්ට රසායනික ත්‍රිමාන හැඩය නැති වී යාම තමයි අපි කියන්නේ ප්‍රෝටීන දුස්සභාවීකරණය. හරිම ලේසි. හරි ලියමුද? මාත් එක්ක ලියමු. ප්‍රෝටීනයක පවතින දුර්වල රසායනික බන්ධන සහ අන්තර්ක්‍රියා වෙනස් වීමෙන් ප්‍රෝටීනයක වූ විශිෂ්ට රසායනික ත්‍රිමාන හැඩය නැති වී යාම. නැත්නම් නැති වීම. ඒකට තමයි අපි කියන්නේ ප්‍රෝටීන දුස්සභාවීකරණය කියලා. ප්‍රෝටීන දුස්සභාවීකරණය. ප්‍රෝටීන දුස්සභාවීකරණයට බලපාන කාරක නැත්නම් සාධක මොනවද? සාධක 4ක් තියෙනවා.
එකක් තමයි ඉහළ උෂ්ණත්ව සහ අධිශක්ති විකිරණ. පළවෙනි එක ඉහළ උෂ්ණත්ව සහ අධිශක්ති විකිරණ. අධිශක්ති විකිරණ. ඊළඟ එක තමයි දරුවෝ ප්‍රබල අම්ල භෂ්ම සහ අධික ලවණ සාන්ද්‍රණ. ප්‍රබල අම්ල භෂ්ම හා අධික ලවණ සාන්ද්‍රණ. තුන්වෙනි එක බැරලෝහ. තුන්වෙනි එක බැරලෝහ. හතරවෙනි එක තමයි කාබනික ද්‍රාවක සහ ශාලක. කාබනික ද්‍රාවක සහ ශාලක. කාබනික ද්‍රාවක සහ ශාලක. පැහැදිලිද? ඊළඟ ප්‍රශ්නෙට යන්කෝ. ප්‍රෝටීන වල ජෛවීය කෘත්‍යයන් පිළිබඳ විස්තර කරන්න. දැන් මේක මම රචනා ප්‍රශ්නයක් විදිහට තමයි ලියන්න උත්සාහ කරන්නේ. වගුවක් විදිහට නෙමෙයි. ඉතින් මොනවද ප්‍රෝටීන වල තියෙන ජෛවීය කෘත්‍යයන්? එකක් තමයි පළවෙනියටම උත්ප්‍රේරක ප්‍රෝටීන. අපි වගුවේ සාකච්ඡා කරපු කරුණුම මතක් කරොත් උත්ප්‍රේරක ප්‍රෝටීන විදිහට ඉන්නවා පෙප්සින්, ඇමයිලේස්. ඒ දෙන්නම ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණයට තමයි දායක වෙන්නේ. හරි. ඒ නිසා අපි එහෙම ලියමු. දැන් මෙන්න මේ විදිහට ලියන් යන්න. උත්ප්‍රේරක ප්‍රෝටීන ලෙස උත්ප්‍රේරක ප්‍රෝටීන ලෙස පෙප්සින් හා ඇමයිලේස් නිදසුන් වේ. නිදසුන් වේ. උත්ප්‍රේරක ප්‍රෝටීන ලෙස පෙප්සින් සහ ඇමයිලේස් නිදසුන් වේ. ඒවා ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරයි. හරි. එතකොට එහෙම ලියමු. ඒවා ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරයි. ඒවා ජෛව රසායනික ප්‍රතික්‍රියා උත්ප්‍රේරණය කරනවා. ඊළඟට අපිට ව්‍යුහමය ප්‍රෝටීන ගැන කතා කරන්න පුළුවන්. මම රූලක් පන්නලම ලියන්න. ටික පැහැදිලි වෙන්න. ව්‍යුහමය ප්‍රෝටීන ලෙස කවුද දරුවෝ අපි කතා කරේ ව්‍යුහමය ප්‍රෝටීන විදිහට? කවුරු ගැනද අපි කතා කරේ? අපි කතා කරේ කෙරටින් සහ කොලෙජන් ගැන. එහෙනම් අපිට ඒක ලියන්න පුළුවන්. ව්‍යුහමය ප්‍රෝටීන ලෙස කෙරටින් හා කොලෙජන් නිදසුන් වේ. නිදසුන් වේ. දැන් කෙරටින් වියලීමෙන් ආරක්ෂා කරද්දී කොලෙජන් ශක්තිමත් බව සහ සන්ධාරණය ලබා දෙනවා. කෙරටින් වියලීමෙන් ආරක්ෂා කරයි. කොලෙජන් ශක්තිමත් බව හා සන්ධාරණය ලබා දේ. ශක්තිමත් බව හා සන්ධාරණය ලබා දේ. ඊළඟට අපිට කතා කරන්න පුළුවන් දේ තමයි මේ සංචිත ප්‍රෝටීන ගැන. දැන් සංචිත ප්‍රෝටීන වලට උදාහරණ තමයි ඕවැල්බියුමින් සහ කේසීන්. ඕවැල්බියුමින් බිත්තරවල සංචිත ප්‍රෝටීනය, කේසීන් කිරිවල සංචිත ප්‍රෝටීනය. අපිට ඒක ලියන්න පුළුවන්.
සංචිත ප්‍රෝටීන ලෙස ඕවැල්බියුමින් හා කේසීන් පවතී. කේසීන් කිරිවල සංචිත වන අතර ඕවැල්බියුමින් බිත්තරවල සංචිත වේ. බිත්තරවල සංචිත වේ. ඊළඟට අපිට කතා කරන්න පුළුවන් ප්‍රෝටීන වර්ගය මොකක්ද? පරිවාහක ප්‍රෝටීන ගැන අපිට කතා කරන්න පුළුවන්. එතන උදාහරණ වලට ඉන්නේ හිමොග්ලොබින්, ඒ වගේම මස්තු ඇල්බියුමින්. හරි බලන්න. පරිවාහක ප්‍රෝටීන ලෙස හිමොග්ලොබින් හා මස්තු ඇල්බියුමින් දැක්විය හැකිය. දැන් හිමොග්ලොබින් කරන්නේ රුධිරය තුලින් ඔක්සිජන් කාබන් ඩයොක්සයිඩ් පරිවහනය කරන එක. මස්තු ඇල්බියුමින් වලින් කරන්නේ මේද අම්ල පරිවහනය කරන එක. හිමොග්ලොබින් රුධිරය තුල නැත්නම් රුධිරය තුලින් O2 සහ CO2 පරිවහනය කරයි. මේවා ශ්වසන වර්ණකනේ. හිමොග්ලොබින් කියන්නේ ඔබට ඉදිරියේදී ඒවා ගැන ඉගෙන ගන්න ලැබේ. ඒතකොට ඒගොල්ලන් මේ ශ්වසන වායු පරිවහනය කරනවා. එතකොට මස්තු ඇල්බියුමින් වලින් කරන්නේ මේද අම්ල පරිවහනය කරන එක. මස්තු ඇල්බියුමින් මේද අම්ල පරිවහනය කරයි. මේද අම්ල පරිවහනය කරයි. තමත් අපේ පිළිතුර අවසන් නැහැ. අපිට ඊළඟ පිටුවටත් යොමු වෙන්න පුළුවන්. බලන්න. තව පාටකින් අපි ලියමු. දැන් හෝමෝන ලෙස ක්‍රියා කරන ප්‍රෝටීන ඉන්නවා. දැන් උදාහරණ ඉන්සියුලින් ග්ලූකගන් ඒ දෙන්නම රුධිරයේ ග්ලූකෝස් මට්ටම යාමනය කරන්න දායක වෙනවා. ඇතැම් හෝමෝන ප්‍රෝටීන වර්ග වේ. ඉන්සියුලින් හා ග්ලූකගොන් ඉන්සියුලින් හා ග්ලූකගන් නිදසුන් වේ. මේවා රුධිරයේ ග්ලූකෝස් මට්ටම රුධිරයේ ග්ලූකෝස් මට්ටම යාමනයට දායක වේ. යාමනයට දායක වේ. දැන් ඊළඟට කතා කරන්න පුළුවන් සංකෝචක ප්‍රෝටීන ගැන. සංකෝචක නැත්තම් චාලක ප්‍රෝටීන ඇක්ටින් මයෝසින්. හරි. ඇක්ටින් හා මයෝසින් සංකෝචක එහෙම නැත්තම් චාලක ප්‍රෝටීන වේ.
චාලක ප්‍රෝටීන වේ. මේවා පේශි තන්තු සංකෝචනයට දායක වේ. මේවා පේශි තන්තු සංකෝචනයට දායක වේ. පැහැදිලිද? දැන් අපි අවසාන ප්‍රෝටීන වර්ගය ගන්නේ ඒ තමයි ආරක්ෂක ප්‍රෝටීන. මේකට උදාහරණ ඉමියුනෝග්ලොබියුලින් හෙවත් ප්‍රතිදේහ. මොනවාද මේ ප්‍රෝටීන වලින් කරන්නේ? ආගන්තුක දේහ ඉවත් කරනවා. ශරීරයෙන් ඉවත් කරනවා. හරි. අවසාන ප්‍රෝටීන වර්ගය තමයි අපි සාකච්ඡා කරන්නේ. අපි ලියමු ආරක්ෂක ප්‍රෝටීන ලෙස ඉමියුනෝ ග්ලොබියුලින් පවතී. මේවා ආගන්තුක දේහ ඉවත් කරයි. මේවා ආගන්තුක දේහ ඉවත් කරයි. පැහැදිලිද? ඒ අනුව ප්‍රෝටීන වලින් ඉෂ්ට වෙන ජෛවීය කාර්යයන් උදාහරණත් සහිතව අපි සාකච්ඡා කළා. උදාහරණ සහිතව අපි සාකච්ඡා කළා. ඒ අනුව දරුවනේ ප්‍රෝටීන පිළිබඳව උසස් පෙළ ජීව විද්‍යා විෂය නිර්දේශයට අනුකූලව සියලුම කරුණු මේ වන විට අපි සාකච්ඡා කරලා අවසන්. එතකොට අපිට ඊළඟට කාබනික සංයෝග යටතේ ඉගෙන ගන්නට තියෙන්නේ නියුක්ලික් අම්ල නැත්නම් ඔබ දන්න පරිදි න්‍යෂ්ටික අම්ල පිළිබඳව DNA RNA ගැන අපි ඊළඟ පාඩමෙන් න්‍යෂ්ටික අම්ල පිළිබඳව ගැඹුරින් හරවත්ව රසවත්ව සාකච්ඡා කරමු. ඔබ සැමට සුබ දවසක්.